தேதி ஆராதனைக்கு வந்திருக்கிற உங்கள் அனைவரையும் நான் அன்போடு வாழ்த்தி வரவேற்கிறேன். දේව මෙහෙට පැමිණ සිටිනා ඔබ සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. நேரடியாக எத்தனையோ பேர் எங்களுடைய செய்தியை பார்க்கிறார்கள். සජීවීව බොහෝ දෙනෙක් අපේ වැඩසටහන නරඹනවා. அவர்களுக்கு தெரிந்து கொள்ள வேண்டும் என்பதற்காகத்தான் திகதியையும் நான் சொல்லுகிறேன். ඔවුන්ගේ දැනගැනීම පිණිසයි ඇවිල්ලා මේ දිනයන් වර්ෂයන් ප්‍රකාශයට පත් කරන්නේ. இப்போதெல்லாம் எனக்கு சனிக்கிழமைகளிலேயே மெசேஜ்கள் ஏராளமாய் வர ஆரம்பித்து விட்டன. දැන් මට සෙනසුරාදා වෙනකොටම ඇවිල්ලා පණිවිඩ එන්න පටන් ගන්නවා බොහෝ ලෙස. சார் நாளைய செய்திக்காய் காத்திருக்கிறோம் என்று உலகத்திலே பல தேசங்களில் இருந்து எனக்கு செய்தி அனுப்பி கொண்டிருக்கிறார்கள். දේවගැතුතුමනි ඔබගේ පණිවිඩය උදෙසා අපි බලාගෙන ඉන්නවා කියලා ලෝකේ නොඑක් ස්ථානවල ඉඳලා ඇවිල්ලා දේවගැතුමාට පණිවිඩය යොමින් සිටිනවා. 2019 February 17th is today, and I welcome you all in the name of Jesus. The reason why I say the date is because so many people, hundreds and thousands of people are joining us from all over the world, and we welcome you all to this live transmission of today's service. And every Saturday now I have begun to receive messages of people who are anticipating the live program the next day. ஆகவே இங்கே இருப்பவர்கள் மாத்திரமல்ல எத்தனையோ ஆயிரக்கணக்கான ஜனங்கள் எங்களோடு இணைந்திருக்கிறார்கள். ඒ නිසා මෙහි ඉන්න ජනතාව පමණක් නොවේ ඇවිල්ලා දහස් ගණන් ජනතාව අපත් සමග මේ දේව මෙහෙට එකතු වෙනවා. இந்த திரித்துவம் என்று சொல்லுகிறார்கள் அல்லவா? මේ ත්‍රිත්වය කියලා කියනවනේ. இந்த திரித்துவத்தை பற்றி நான் பல நேரங்களிலே நான் பேசி இருக்கிறேன். මේ ත්‍රිත්වය පිළිබඳව බොහෝ ලෙස දේවගැතුතුමා කතා කර තිබෙනවා. அதே நேரம் நான் சொல்லி இருக்கிறேன். ඒ වගේම මම කියලා තිබෙනවා. திரித்துவத்தை விளக்கப்படுத்த யாராலும் முடியாது என்று. ත්‍රිත්වය විග්‍රහ කිරීමට කිසිම කෙනෙකුට බෑ කියලා. திரித்துவத்தை புரிந்து கொள்ள முயற்சி செய்யவும் கூடாது. ත්‍රිත්වය ඇවිල්ලා තේරුම් ගැනීමටත් ඇවිල්ලා ඒකට උත්සුක වෙන්න හොඳ නැහැ. திரித்துவத்தை விளக்கப்படுத்தவும் ஊழியக்காரர்கள் முயற்சி பண்ணக்கூடாது. ත්‍රිත්වය විග්‍රහ කිරීමටත් ඇවිල්ලා දේව සේවකයන් ඇවිල්ලා උත්සුක වෙන්න හොඳ නැහැ. திரித்துவம் என்று ஒன்று இல்லை என்று வாதாடுபவர்களோடு நாம் போய் வாதாடக் கூடாது. ත්‍රිත්වයක් කියලා නැහැ කියන අයත් එක්ක විවාද කරන අයත් එක්ක අපි වාද කරන්න හොඳ නැහැ. ஆனால் நாம் திரித்துவத்தை நம்புகிறோம். නමුත් අපි ත්‍රිත්වය විශ්වාස කරනවා. ஆண்டவர் திரித்துவ தேவனாய் இருக்கிறார். දෙවියන් වහන්සේ ත්‍රිත්වයේ දෙවියන් වහන්සේ වශයෙන් සිටිනවා. I have spoken about Trinity, the doctrine of Trinity many times. Now I have said that one should never attempt to understand Trinity, and one should never try to explicate Trinity, and we should never argue with Unitarian people who argue against the doctrine of Trinity. But we believe in the Trinity, we believe in the triune God. நமக்கு தெரியும் අපිට දන්නවා பிதா குமாரன் பரிசுத்தாவி என்று மூன்று நபர்கள் இருக்கிறார்கள். පියාණන් වහන්සේ පුත්‍රයාණන් වහන්සේ ශුද්ධාත්මයන්න් වහන්සේ කියලා තුන් දෙනෙක් සිටිනවා පුද්ගලයන්. ஆனால் அந்த மூன்று நபர்கள் மூன்று தேவர்கள் அல்ல. නමුත් මේ පුද්ගලයන් තුන් දෙනා ඇවිල්ලා දෙවිවරුන් තුන් දෙනෙක් නොවේ. ஒரே தேவன். එකම දෙවියන් වහන්සේ. ஆனால் பிதா குமாரன் பரிசுத்தாவியானவர் என்பவர் மூன்று பேராய் இருந்தாலும் නමුත් පියාණන් වහන්සේ පුත්‍රයාණන් වහන්සේ ශුද්ධාත්මයන්න් වහන්සේ කියන තුන් දෙනා ඇවිල්ලා තිදෙනෙක් වශයෙන් සිටියත් அவர் ஒரே தேவனாய் இருக்கிறார். උන්වහන්සේ එකම දෙවියන් වහන්සේ වශයෙන් සිටිනවා. இதை நம்புபவன் உருப்படுவான். මේක විශ්වාස කරන අය හැදෙනවා. நம்பாதவன் நாசமாய் போவான். විශ්වාස කරන්නේ නැති එකා විනාශ වෙලා යනවා. We know that the Father, Son and the Holy Spirit are three different persons, but one personality, one God. We don't believe in three gods, and it is very hard to comprehend, understand and fathom with our finite brain. Those who believe the Trinity like us will be happy, will go to eternal life, and those who don't believe in the Trinity shall be doomed. ஆனால் இன்றைக்கு நான் உங்களுக்கு பேச போவது නමුත් අද දවසේදී ඔබලා මැද මම කතා කරන්න යන්නේ அந்த திரியேக தேவன், அந்த திரித்துவ தேவன் ඒ ත්‍රිත්වයේ දෙවියන් වහන්සේ நமக்குள் எப்படி செயல்படுகிறார், අප තුල කොයි ආකාරයෙන්ද ක්‍රියා කරන්නේ, நமக்காக எப்படி செயல்படுகிறார், අපි උදෙසා කොයි බඳු ආකාරයකටද ක්‍රියා කරන්නේ. இதனை பேதுருவின் கண்ணோட்டத்திலே இருந்து பார்க்க போகிறோம். මෙය පේතෘස්ගේ ඇවිල්ලා විපරමෙන් අපි බලන්න යනවා. Today we are going to ponder upon the activities of the Father, the Son and the Holy Spirit in relation to us through the visual eyes of Apostle Peter. இப்போ பிதா
நம்மோடு எப்படி இடைப்படுகிறார்? දැන් පියාණන් වහන්සේ අපත් සමග කෙසේද සම්බන්ධ වෙන්නේ? இயேசு கிறிஸ்து குமாரன் எப்படி நம்மோடு இடைப்படுகிறார்? ක්‍රිස්තුස් වහන්සේ නැමැති පුත්‍රයාණෝ කෙසේද අපෙත් එක්ක සම්බන්ධ වෙන්නේ? பரிசுத்த ஆவியானவர் நம்மோடு எப்படி இடைப்படுகிறார்? ශුද්ධාත්මයන්න් වහන්සේ කෙසේද අපෙත් එක්ක ඇවිල්ලා පංගුකාර වෙන්නේ? இதை பல விதங்களில் வேதம் நமக்கு கற்றுக் கொடுக்கிறது. බොහෝ ලෙස දේව වචනය අපිට උගන්වනවා මේ පිළිබඳව. ஆகவே அது நிறைய இருக்கிறது. ඒ නිසා ඒ පිළිබඳව බොහෝ ලෙස තිබෙනවා. ஆனால் இன்றைக்கு නමුත් අද பேதுரு அதை குறித்து என்ன சொல்லுகிறார் என்று පේතෘස්තුමා ඒ පිළිබඳව කොමක්ද කියලා තිබෙන්නේ? ஒரே ஒரு வசனத்திலே இருந்து நான் உங்களுக்கு விளக்கப்படுத்த போகிறேன். එකම එක වචනයකින් පමණක් ඔබලාට එක විග්‍රහයක් ලබා දෙන්න යනවා. ஆகவே இந்த பிரசங்கம் புரிந்து கொள்வதற்கு கொஞ்சம் கஷ்டமாய்த்தான் இருக்கும். ඒ නිසා මේ දේශනාව ඇවිල්ලා ඔබලාට වටහා ගැනීමට පොඩ්ඩක් අමාරුව තිබේ. ஆனால் நீங்கள் இது ஒளிப்பதிவு செய்யப்படுகிறபடியினால் නමුත් ඔබලාට මේ ඇවිල්ලා පටිගත කරන නිසා நீங்கள் திரும்ப திரும்ப கேட்டு இதை படித்துக் கொள்ளுங்கள் என்று நான் உங்களிடத்தில் கேட்டுக்கொள்கிறேன். ඔබ නැවත නැවත අසල ඇවිල්ලා මේ පිළිබඳව ඉගෙන ගන්න කියලා මම ඔබලාගෙන් ඉල්ලා සිටිනවා. The act of the Father God towards us, and that of the Son towards us, and that of the Holy Spirit towards us can be taught in an immense scale, because the Bible talks about that vividly and explicitly. But today I'm going to narrow it down to investigate through one verse from the Apostle Peter and see how these three persons are working on us. Okay? திருப்பிக் கொள்ளுங்கள் பேதுரு எழுதின முதலாவது நிருபத்துக்கு. පෙරලා ගන්න පේතෘස්තුමා විසින් ලියනු ලැබුවා වූ පළවෙනි සාමාන්‍ය ලිපියට. முதலாவது அதிகாரம் முதலாவது வசனத்தை முதலாவது வாசிப்போம். පළවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදය ප්‍රථමයෙන් කියවමු. Let's read 1 Peter chapter 1 and verse 1. First of all, இயேசு கிறிஸ்துவின் அப்போஸ்தலனாகிய பேதுரு பொந்து, கலாத்தியா, கப்பத்தோக்கியா, ஆசியா, பித்தினியா தேசங்களிலே சிதறியிருக்கிறவர்களில் යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේරිතයෙක් වූ පේතෘස් විසින් පොන්තුස් හිද, ගලාතියෙහිද, කපදෝකියෙහිද, ආසියාවෙහිද, බිතිනියෙහිද විසිර ගොස් විදේශීව සිටින්නා වූ Peter, an apostle of Jesus Christ, to the strangers scattered throughout Pontus, Galatia, Cappadocia, Asia, and Bithynia. இப்போ இரண்டாவது வசனத்திலே கடைசி பகுதியிலே வாசிக்கிறோம். දැන් දෙවනි පදය ඇවිල්ලා අවසාන කොටසේ කියවනවා. தெரிந்து கொள்ளப்பட்ட பரதேசிகளுக்கு எழுதுகிறதாவது තෝරාගනු ලැබුවන්ට ලියා එවන වගනම් verse 2 latter part, yeah, to the saints who are chosen, okay, Elect according to the foreknowledge of God the Father through sanctification of the Spirit unto obedience and sprinkling of the blood of Jesus Christ, grace unto you and peace be multiplied. பிதாவாகிய தேவனுடைய முன்னறிவின்படியே ஆவியானவரின் பரிசுத்தமாக்குதலினாலே கீழ்ப்படுதலுக்கும் இயேசு கிறிஸ்துனுடைய இரத்தம் தெளிக்கப்படுதலுக்கும் தெரிந்து கொள்ளப்பட்ட ආත්මයන්න් වහන්සේගේ පිරිසුදු කිරීම මෙන් කීකරු වීමටත් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ලේසුණු ලැබීමටත් පිය වූ දෙවියන් වහන්සේගේ පෙර දැනගන්මේ ප්‍රකාරයට තෝරා ගනු ලැබුවන්ට சில அறிவு கட்டவர்கள் சொல்லுகிறார்கள் මේ සමහරක් මෝඩයෝ කියනවා திரித்துவம் என்ற ஒன்று பைபிளிலே இல்லை என்று. ත්‍රිත්වය කියලා එකක් එහෙම බයිබලේ නැහැ කියලා. Some fools say that the Trinity is not in the Bible. Of course the word Trinity is not in the Bible. திரித்துவம் என்ற சொல் வேதத்திலே இல்லை. ඔව් ත්‍රිත්වය කියන්නව ඇවිල්ලා වචනේ බයිබලේ නැහැ. திரித்துவம் என்ற சொல்லை உருவாக்கினது சபை சரித்திரத்திலே வந்தது. නමුත් මේ ත්‍රිත්වය කියන්නව වචනේ ඇවිල්ලා ගොඩ නැගුණු ඇවිල්ලා සභා ඉතිහාසයේ කාලේදී. The term Trinity and the doctrine of the Trinity was established during the history of the church. But the Trinity is abounding throughout the Bible. ஆனால் திரித்துவமானது வேதத்திலே ஏகப்பட்ட இடங்களிலே காட்டப்படுகிறது. නමුත් ත්‍රිත්වය කියන දේ පිළිබඳව ඇවිල්ලා බයිබලයේ ඇවිල්ලා බොහෝ ස්ථානවල සඳහන් වෙලා තිබෙනවා. பாருங்கள் எவ்வளவு அழகாக பேதுரு இந்த இடத்திலே இந்த மூன்று நபர்களை பற்றி சொல்லுகிறார். බලන්න පේතෘස් ඇවිල්ලා කෙතරම් ලස්සනට ඇවිල්ලා මේ තුන් දෙනා පිළිබඳව ඇවිල්ලා ලස්සනට මේ ස්ථානේ කතා කරනවද කියලා. How beautifully does Peter portray the Trinity in verse 2? Okay, stand up again. Let's read that little bit. இதோ பாருங்கள். මෙන්න බලන්න. பிதாவாகிய தேவனுடைய முன்னறிவின்படியே.
நான் திருப்பி පිය தமிழ்ல වූ சொல்றேன். දෙවියන් වහන්සේගේ පෙර දැනගන්මේ ප්‍රකාරයට பிதாவாகிய தேவனுடைய முன்னறிவின்படியே. Yeah. According to the foreknowledge of God the Father. There. Look there. According to the foreknowledge of the God the Father. God the Father. பிதாவாகிய தேவன். පිය වූ දෙවියන් වහන්සේ எங்க எல்லாரும் சொல்லுங்க தமிழ்ல. பிதாவாகிய தேவன். සෑම දෙනාම කියමු සිංහලෙන් පිය වූ දෙවියන් වහන්සේ பியவு தேவியான் வහන්සේ. Say that in English. Father God. Okay. ஆவியானவரின் பரிசுத்தமாக்குதலினாலே. ආත්මයාණන් වහන්සේගේ පිරිසුදු කරන්නා වූ Through sanctification of the Spirit. Look, sanctification of the Spirit, Holy Spirit. பரிசுத்த ஆவி இருக்கிறது. ஓகே, பரிசுத்த ஆவியானவர் இருக்கிறார். ශුද්ධාත්මයාණන් වහන්සේ සිටිනවා. இயேசு கிறிஸ்துனுடைய ரத்தம் தெளிக்கப்படுதலுக்கும். යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ලේ ඉසනු ලැබීමටත් Sprinkling of the blood of Jesus Christ. ஒரே வசனத்திலே பிதா பரிசுத்த ஆவியானவர் இயேசு இருக்கிறார்கள். එකම වචනය ඇවිල්ලා පියාණන් වහන්සේ පුත්‍රයාණන් වහන්සේ ශුද්ධාත්මයාණන් වහන්සේ ඉන්නවා. In one verse we find the Father God, the Holy Spirit and Jesus. I don't understand how the anti-Trinitarians can contend with the idea of Trinity. இந்த திரித்துவம் இல்லை என்று சொல்லுகிற அந்த பைத்தியக்காரர்கள் මේ ත්‍රිත්වය නෑ කියලා කියන්නා වූ පිස්සෝ இந்த வசனத்தை எப்படி புரிந்து கொண்டு தொலைப்பார்களோ எனக்கு தெரியாது. මේ වචනේ කොහොම තේරුම් ගන්නවා කියලා තමයි මට දන්නේ නෑ. சரி, அவர்களை விடுவோம். සරි අපි ඔවුන් අතාරිමු. அவர்களை பற்றி பேசினால் கோபம் வரும் அப்பா. ඔවුන් ගැන කතා කරන්න ඇවිල්ලා අපිට තරහ එනවා. You know, if I talk about the Unitarians, Unitarians are anti-Trinitarians, I get mad. I get damn wild. மலை பணினவா விளங்குதா? அப்படி பைத்தியம் பிடிக்கும், கழுத்தை நெரிச்சு கொல்லணும் மாதிரி ඒ இருக்கும். කියන්නේ මේ බැනලා ඇවිල්ලා බෙල්ල මිරිකලා මරන්න හිතනවා ඇවිල්ලා. லைவ்ல எல்லாம் போகுது. அப்ப என்னத்துக்குடா கொலகார பாவின்னு நினைச்சிருவாங்க. வேண்டாம். මේ සජීවී වෙනවා හිතයි ඇවිල්ලා මේ මිනි මරණ පව්කාරයෙක් කියලා. ஓகே, இப்போ அன்பானவர்களே, දැන් ප්‍රේමවන්තේනි நான் உங்களுக்கு சொல்லி கொடுக்க போகிறேன். මම ඔයාලට කියලා දෙන්න යන්නේ பேதுரு என்னத்தை கற்றுக் கொடுக்கிறார் என்று. පේතෘස් මොනවද මෙතන උගන්වන්නේ කියලා. அப்ப பேதுரு சொன்னபோது பேதுரு எதை மனதில் வைத்துக் கொண்டு சொல்லுகிறார்? දැන් පේතෘස් ඇවිල්ලා මේ දේ ප්‍රකාශ කරනකොට මොන දෙයක්ද හිතේ තබාගෙන කතා කරන්නේ. அதை பெற்றுக்கொள்கின்றவர்கள் அவர்களுக்கு புரிவது என்ன? ඒ ලබා ගන්නා අය ඔවුන්ට වැටහෙන්නේ කුමක්ද? When the apostle Peter wrote this, what did he really mean? And the recipients, what did they really comprehend, understand? That's what we are going to analyze today. இப்போ முதலாவது நாம் தெரிந்து கொள்ள வேண்டும். ප්‍රථමයෙන් අපි දැනගන්න අවශ්‍යයි. இப்போ பேதுரு பேசும் பொழுது දැන් පේතෘස් කතා කරනකොට மீன் பிடிக்காரனாக பேசவில்லை. ඒ කියන්නේ මාළු දීවරයෙක් වශයෙන් නැත්නම් මාළුකාරයෙක් වගේ කතා කරේ නැහැ. Peter is not talking as a fisherman now. Okay? அவர் மீன் பிடிக்காரனாக இருந்த பொழுது அவர் பேசின நிறைய விஷயங்கள் சுதப்பிக் கொண்டார். මාළුකාරයෙක් වෙලා ඉඳලා කතා කරන අවස්ථාවේදී වචනේ හැම දෙයක්ම අනාගතව පුද්ගලයෙක්. You know, when Peter spoke as a fisherman, there were times he messed things up. Now here he is not a fisherman. இங்கே அவர் மீனவர் அல்ல. දැන් මේ ඔහු දීවරයෙක් නොවේ. இயேசுவின் சீஷனாக மட்டும் இங்கு அவர் பேசவும் இல்லை. යේසුස් වහන්සේගේ ගෝලයෙක් හැටියට ඔහු මෙතන කතා කරන්නේත් නැහැ. சீஷனாக பேசும் பொழுது சில நேரம் இயேசு அவரை பார்த்து அப்பாலே போ சாத்தானே என்று கூட திட்டி இருக்கிறார். මේ ගෝලයෙක් වගේ කතා කරනකොට අහකට ඵලයන් යකා කියලා ඇවිල්ලා යේසුස් වහන්සේ බැනලා තියෙනවා. Peter is not talking as just a disciple of Jesus, because when Peter was a disciple of Jesus, at one point Jesus even said, "Get thee behind me, Satan." இங்கே அவர் தன்னை அறிமுகப்படுத்துகிறார். නමුත් මෙතන ඔහු තමාව හඳුන්වා දෙනවා. இப்போ நான் மீனவனாய் பேசவில்லை. දැන් මම ඇවිල්ලා දීවරයෙක් වගේ කතා කරන්නේ. இப்போ நான் சீஷனாய் பேசவில்லை. දැන් මම ගෝලයෙක් වගේ කතා කරන්නේ. அப்போஸ்தலனாகிய இயேசு கிறிஸ்துவின் அப்போஸ்தலனாகிய பேதுரு பேசுகிறேன். ක්‍රිස්තුස් වහන්සේගේ අපෝස්තල වූ ඇවිල්ලා පේතෘස් තමයි කතා කරන්න So කියලා. Peter is implying here, it's not Peter the fisherman, it's not Peter the disciple, but Peter the apostle of Jesus Christ is talking. அப்படியானால் இப்போ அவர் யார்? එහෙමනම් ඔහු කවුද දැන්? ஒரு பலத்த தேவ மனுஷன். එක බලවන්ත වූ දෙවියන් වහන්සේගේ මිනිස්සෙක්. இந்த பேதுரு புத்தகத்திலே அவர் பயன்படுத்தி இருக்கிற கிரேக்க மொழியை நீங்கள் பார்க்க வேண்டுமே. මේ පේතෘස් පොතේ ඇවිල්ලා ඔහු භාවිතා කර තිබෙනා වූ ග්‍රීක වචන බැලුවා නම් இப்போ இந்த பிரசங்கத்தை சில
வேத வல்லுனர்களும் கேட்டுக்கொண்டிருக்கிறார்கள். මේ දේශනාව වෙල සමහරක් දේවධර්මාචාර්යවරුත් අහගෙන ඉන්නවා. கிரேக்க மொழி படித்தவர்கள் கேட்டுக்கொண்டிருக்கிறார்கள். ග්‍රීක් භාෂාව ඉගෙනගෙන ඉන්න අය අහගෙන ඉන්නවා. அவர்களுக்கு சொல்லுகிறேன், ඔවුන්ට කියන්නම් நீங்கள் டெக்ஸ்டஸ் ரிசெப்டஸிலே இந்த பேதுருவின் 2 நிருபங்களையும் பார்த்தால் ටෙක්ස්ටස් රිසෙප්ටර්ස් වල ඇවිල්ලා මේ පේතෘස් කියවිලා මේ ලිපි දෙක බැලුවා නම් அதிலே அவர் பயன்படுத்தி இருக்கிற கிரேக்க மொழி மிக மிகுந்த உயர்தர கிரேக்க மொழியாக இருக்கு. ඔහු භාවිතා කර තිබෙනා වූ ග්‍රීක භාෂාව මෙම ස්ථානයේ ඇවිල්ලා ඉතා උසස් ග්‍රීක භාෂාව වෙනවා. Some of my viewers are Bible scholars. Some of them know Greek. So for them I am telling, if you read the gospel, the epistles of Peter in the Textus Receptus Greek, you'll see that Peter was using a very high, profound Greek. பயங்கரமாய் பேசுகிறார். භයානක ලෙස කතා කරනවා. அப்ப அவர் சொல்லுகிறார், දැන් ඔහු කියනවා මේ ස්ථානයේ யாருக்கு பேசுகிறார்? කාටද කතා කරන්නේ? சிதறி இருக்கிற கிறிஸ்தவர்களுக்கு. විසිර ගියා වූ කිතුණුවන්ට. He is addressing the Christians who are scattered. Why scattered? Scattered due to persecution. ஏன் சிதறி இருக்கிறார்களா? ඇයි ඔවුන් විසිර ගොස් තිබෙන්නේ? உபத்திரவம். ඔවුන්ට තිබුණා වූ පීඩාවන් නිසා. அப்போ இந்த சொல்லப்பட்ட இடங்களிலே பொந்து, கலாத்தியா, கப்பத்தோக்கியா, ஆசியா, பித்தினியா, அங்கே எல்லா கிறிஸ்தவர்களும் சிதறி போய் அகதிகளாய் புகுந்திருக்கிறார்கள். දැන් මේ ස්ථානයේ කියලා තියෙන අකල පොන්තිය ගලාතිය කපදෝකියාව ආසියාවේ විසිර ගිහිල්ලා හිටියා මොවුන් පීඩාවන් නිසා. So Pontius, Galatia, Cappadocia, Asia, Bithynia were places where these Christians due to persecution are now scattered and gone. So to them Peter writes, அவர்களுக்கு தான் பேதுரு எழுதுகிறார். ඔවුන්ට තමයි පේතෘස් විසින් මෙම ලිපිය ලියන්නේ. உபத்திரவத்துக்குள்ளே போகிறவர்கள் පීඩාවන් තුල ගමන් කරනා වූ අය வேதனைப்படுகிறவர்கள், ඔවුන් වේදනා විඳින අය கவலைப்படுகிறவர்கள், ඔවුන් දුක් වෙන අය அவர்களுக்கு ஆறுதல் இல்லை. ඔවුන්ට කිසිම සැනසීමක් නැහැ. அவர்களுக்கு ஆறுதல் வேண்டும், ඔවුන්ට සැනසීම අවශ්‍යයි. பாதுகாப்பு வேண்டும். ඔවුන්ට ආරක්ෂාව අවශ්‍යයි. இவ்வளவு கஷ்டப்படுகிறோமே, මෙතරම් දුක් විඳිනවනේ. இதற்கு ஏதாவது ஒரு பிரயோஜனம் இருக்கிறதா අයියෝ මේකට කිසියම් ප්‍රයෝජනයක් තිබෙනවද என்ற ஆறுதல் வார்த்தை அவர்களுக்கு வேண்டும். කියන ඒ සැනසීමේ වාක්‍යයන් ඔවුන්ට අවශ්‍යයි. Those who are scattered due to persecution are heartbroken, sad, and they must be consoled, saying that it is worthy for you to undergo the persecution. அவர்களுக்கு பேதுரு சொல்லுகிறார், ඔවුන්ට පේතෘස් කියනවා பிதாவாகிய தேவனுடைய முன்னறிவின்படியே පිය වූ දෙවියන් වහන්සේගේ පෙරදැන්ගැන්මේ ප්‍රකාරයට elect according to the foreknowledge of the Father God, ஆவியானவரின் பரிசுத்தமாக்குதலினாலே கீழ்ப்படிதலுக்கும் ආත්මයාණන් වහන්සේගේ පිරිසුදු කිරීමෙන් කීකරුවීමටත් unto obedience of the Holy Spirit's sanctification, இயேசு கிறிஸ்துவினுடைய இரத்தம் தெளிக்கப்படுதலுக்கும் යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ලේ ඉසිනු ලැබීමටත් for the sprinkling of the blood of Jesus. Wow. இப்போ இந்த 3 காரியங்களையும் நான் உங்களுக்கு விளக்கப்படுத்த போகிறேன். දැන් මේ කාරණා තුන ඔබලාට විග්‍රහ කරලා දෙන්න යනවා. முதலாவது, ප්‍රථමයෙන් பிதாவாகிய தேவனுடைய முன்னறிவின்படியே, පිය වූ දෙවියන් වහන්සේගේ පෙරදැන්ගැන්මේ ප්‍රකාරයට the foreknowledge of the Father God. இப்போ දැන් ஒரு கள்ள உபதேசம் உலகத்திலே இருக்கிறது. එක ව්‍යාජ ඉගැන්වීමක් ඇවිල්ලා මේ ලෝකයේ තිබෙනවා. அந்த உபதேசத்துக்கு ඒ ඉගැන්වීමේ முன்குறித்தல் உபதேசம் என்று பேர். ඒ කියන්නේ ඒ ඉගැන්වීමට කියනවා ඇවිල්ලා பெற தோரா ගැනීමේ மூலධර්මය. There is a wrong doctrine, a false doctrine called the doctrine of predestination. Okay? The doctrine of predestination. இதை உருவாக்கினவர் මේ ඇවිල්ලා ආරම්භ කරපු තැනැත්තා இங்கிலாந்திலே இருந்த ஒரு பிரபலமான புரட்டஸ்தாந்து ஊழியர் ஜான் கெல்வின். එංගලන්තේ හිටියාව එකල ප්‍රබල සේවකයෙක් වුණා වූ ප්‍රොටෙස්ටන්ත සේවකයෙක් වුණා වූ ජෝන් කැල්වින්. This doctrine was pioneered by a Protestant theologian from England called John Calvin, and thus it's called part of Calvinism. Okay? இப்போ ஜான் கால்வின் என்ன கற்றுக் கொடுத்தார்? දැන් ජෝන් කැල්වින් ඇවිල්ලා මොනවද උගන්වුවේ කිව්වොත් வேதத்திலே சில வசனங்களை அவர் பொறுக்கி எடுத்து බයිබලෙන් සමහරක් වචන ඔහු තෝරාගෙන අරගෙන அவற்றிலிருந்து ஒரு உபதேசத்தை உருவாக்கினார். ඒ තුලින් ඇවිල්ලා එක ඉගැන්වීමක් ඔහු හැදුවා. So this John Calvin picked some verses impromptu and then he devised the doctrine of predestination. அது என்ன சொல்லுகிறது என்றால், ඒ කුමක්ද කියන්නේ කියලා කිව්වොත්
பிதாவாகிய ஆண்டவர் පිය වූ දෙවියන් වහන්සේ පියාණන් වූ දෙවියන් වහන්සේ உலக தோற்றத்துக்கு முதலே தீர்மானித்து விட்டாராம் ලෝකය පටන් ගැනීමට කලින්ම තීරණය කළාලු யார் யார் ரட்சிக்கப்பட வேண்டும், කවුරු කවුරුද ගැලවීම ලැබිය යුත්තේ யார் யார் ஊழியத்துக்கு வர வேண்டும். කොයි කොයි කෙනාද සේවයට ආ යුත්තේ புரியுதா உங்களுக்கு? තේරුණාද ඔබලාට அவர் தெரிந்து கொண்டு விட்டாராம். උන්වහන්සේ තෝරා ගත්තලු So this doctrine of predestination suggests that God, even before anything was created, predestined some people to get saved, and he also predestined some to come into the ministry. அப்ப என்ன நடக்குமா? දැන් මොකද්ද මේකේ සිද්ධ වෙන්නලු இப்போ சுரேஷை ஆண்டவர் தெரிந்து கொண்டு விட்டாராம் இவன் ரட்சிக்கப்பட வேண்டும் என்று. දැන් දෙවියන් වහන්සේ ඇවිල්ලා තුෂාරව තෝරාගත්තලු ඇවිල්ලා මේ මොහු ගැලවීම ලබන්න ඕන කියලා. ஆகவே சுரேஷ் என்ன ததிங்கினத்தோம் போட்டு ஆட்டமாடினாலும் ඒ නිසා තුෂාර ඇවිල්ලා මොන නැටිල්ලක් නටවුවත් அவன் இந்து குடும்பத்திலே பிறந்து பூசாரியாய் இருந்திருந்தாலும் ඔහු බෞද්ධ පසුබිමක ඉපදිලා ඇවිල්ලා බෞද්ධ පවුලක ඇවිල්ලා ඔහු හාමුදුරුව කෙනෙක් වෙලා හිටියත් அவன் இயேசுவை அறியாதவனாய் அவன் இயேசு கிறிஸ்துவை வெறுக்கிறவனாய் இருந்தாலும் ඔහු යේසුස් වහන්සේව දන්නේ නැතුව ඇවිල්ලා යේසුස් වහන්සේව ප්‍රතික්ෂේප කරන්න පුද්ගලයෙක් වෙලා හිටියත් அவன் கட்டாயம் ரட்சிக்கப்படுவானாம். ඔහු අනිවාර්යයෙන්ම ගැලවීම ලබනවලු. அவன் கட்டாயம் ஊழியத்துக்கு வருவானாம். ඔහු අනිවාර්යයෙන්ම සේවයට එනවලු. ஏன்? ඇයි? ஆண்டவர் முன்குறித்து விட்டாராம். දෙවියන් වහන්සේ පෙර දැනගෙන පෙර සඳහන් කර තිබුණලු. So this doctrine suggests that if God has chosen Suresh to get saved and for Suresh to come into the full-time ministry, it doesn't matter if Suresh is born to a Hindu family, he can be even a Hindu priest, an anti-Christian, he will one day come to the Lord and he will become a minister. Wow! விளங்குதா? තේරුණාද? அப்போ யாரும் சுரேஷுக்கு வந்து சுவிசேஷம் அறிவிக்க வேண்டுமா? එතකොට කාටවත් ඇවිල්ලා මේ තුෂාරට ඇවිල්ලා සුභාරංචි කියන්න ඕනද? தேவையில்லை. අවශ්‍ය නැහැ. ஆண்டவர் தான் தீர்மானித்து விட்டாரே. දෙවියන් වහන්සේ තීරණය කරානේ. கட்டாயம் கொண்டு வருவார். අනිවාර්යයෙන්ම ඇවිල්ලා ගැලවීම ලැබේ. So does anybody need to go and preach the gospel to Suresh? No, because God has predestined him to get saved, so he will get saved. விளங்குதா? තේරුණාද? அதே நேரம் ඒ අතරතුරම இன்னொரு ஆள் இருப்பாராம். තමත් එක පුද්ගලයෙක් ඉන්නවලු. அவரை ஆண்டவர் முன் அறிவிக்கவில்லை, முன் தெரிந்து கொள்ளவில்லை. ඔහුව දෙවියන් වහන්සේ පෙර තෝරාගත්තේ නැල්ලු. පෙර සඳහන් කරෙත් නැල්ලු. So there is another guy who has not been predestined by God to get saved. ஆகவே ඒ නිසා நீங்கள் அவனுக்கு போய் எவ்வளவு சுவிசேஷம் அறிவித்தாலும் ඔබ කොතරම් අමාරු වෙලා ඔහුට කියලා සුභාරංචි කිව්වත් அவன் ரட்சிக்கப்படவே மாட்டான். ඔහු ගැලවීම ලබන්නෙම නැහැ. என்றால் ஆண்டவர் தான் அவனை குறிக்கவில்லையே. ඇයි කිව්ව දෙවියන් වහන්සේ කලින් ඔහුව සඳහන් කරේ නැහනේ. So even if you go and preach the gospel to him upside down, he will never become a Christian because God has not predestined him. இப்போ இதை දැන් මේ දේ இந்த கல்வினிசம் என்கின்ற உபதேசம் நம்புகிறது. මේ කැල්විනිසම් කියනව ඉගැන්වීම විශ්වාස කරනවා. இப்போ ஆசியாவை நீங்கள் எடுத்துக்கொண்டால் දැන් ඔබ ආසියාව ගත්තොත් ஒரு அருமையான ஒருவர் தொடங்கிய ஒரு பல்கலைக்கழகம் இந்தியாவில் இருக்கிறது. ඊට හොඳ යහපත් පුද්ගලයෙක් පටන් ගත්තා වූ විශ්වවිද්‍යාලයක් ඉන්දියාවේ තිබෙනවා. எத்தனை பேருக்கு வில்லியம் கேரியை தெரியும்? කී දෙනෙකුට ඇවිල්ලා විලියම් කේරිව දන්නවද? How many of you all know William Carey? The students நல்லா கேட்டுக்கிறங்க. මේ ශිෂ්‍යයන් හොඳට අහගන්න. வில்லியம் கேரின்னு சொல்லி ஒரு புக் இருக்குது லைப்ரரியில், அதை எடுத்து படிங்க அவருடைய வாழ்க்கையை. විලියම් කේරි කියලා ඇවිල්ලා එක පොතක් තියෙන ඇවිල්ලා මේ ලයිබ්‍රරි ඇවිල්ලා ඒක හොඳට බලලා කියවන්න ඒක ඉගෙන ගන්න ජීවිතේට. அவர் தான் இந்தியாவுக்கு சுவிசேஷத்தை கொண்டு வந்தவர். ඔහු තමයි ඉන්දියාවට ඇවිල්ලා සුභාරංචි රැගෙන ආවේ. நவீன மிஷனரிகளின் தந்தை என்று போற்றப்படுகிறவர். ඒ කියන්නේ නූතන මිෂනරි වරුන්ගේ පියා කියලා ඇවිල්ලා සඳහන් වෙනවා. William Carey is the father of modern missions, and there are books about him in our library. And William Carey brought the gospel to India. He also visited Sri Lanka. இலங்கைக்கும் வந்து விட்டு ඔහු போயிருக்கிறார். ලංකාවටත් පැමිණ ගියා. 18ஆம் நூற்றாண்டிலே. 18 වන ශතවර්ෂයේ. அவர் தொடங்கிய ஒரு கல்லூரி இன்றைக்கு செரம்பூர் சர்வகலாசாலையாக கல்கத்தாவிலே இருக்கிறது. ඔහු විසින් ආරම්භ කරවුවා වූ එක පාසලක් ඇවිල්ලා අද කල්කතාවල සෙරුම්පූර් වල පිහිටලා තිබෙනවා එක විශ්වවිද්‍යාලයක් හැටියට. There is a huge reputed university called the University of Serampur in Calcutta in India. Okay? இப்போ அந்த செரம்பூர் யூனிவர்சிட்டி நம்புகிறது
කැල්විනිසத்தை. එතකොට මේ සෙරම්පූර් විශ්වවිද්‍යාලය ඇවිල්ලා විශ්වාස කරනවා මේ කැල්විනිසම් කියනා වූ ඉගැන්වීම. ஆகவே அவர்கள் யாரையெல்லாம் அவர்கள் அங்கீகரிக்கிறார்களோ ඒ නිසා ඔවුන්ව ඔහු ඔය විශ්වවිද්‍යාලයක කෙබඳු අයද ඇවිල්ලා පිළිගනු ලබන්නේ அவர்கள் எல்லாரும் கல்வினிசத்தை நம்ப வேண்டும். ඒ පිළිගනු ලබන්නා වූ සියලු දෙනාම ඔවුන් ඉදිරිපත් කරන්නා වූ කැල්විනිසම් කියනා වූ ඉගැන්වීම විශ්වාස කරන්න ඕන. And the University of Serampore subscribes to Calvinism, and whoever comes under the umbrella of the Serampore University should accommodate and take on board the doctrine of Calvinism. அந்த வகையில் இலங்கையிலே ඒ නිසා ඒ වගේම මේ ලංකාවෙත් இந்த பிலிமத்தலாவிலே ஒரு பெரிய இறையியல் கல்லூரி இருக்கிறது. පිළිමතලාවේ ඇවිල්ලා ලොකු විශාල දේවධර්ම ශාස්ත්‍රාලයක් තිබෙනවා. அவர்கள் செரம்பூர் சர்வகலாசாலைக்கு கீழே இயங்குகிறபடியினால் ඔවුන් ඇවිල්ලා මේ සෙරම්පූර් වල තිබෙනා විශ්වවිද්‍යාලය යටතේ සිටින නිසා அவர்களும் இன்றைக்கு கால்வினிஸ்ட்ஸ் ஆகத்தான் இருக்கிறார்கள். ඔවුනුත් ඇවිල්ලා කැල්විනිසම් විශ්වාස කරන අය වශයෙන් තමයි සිටින්නේ. There is a huge theological college in Pilimatalawa called the Pilimatalawa Theological College, and since it is under or validated by the Serampore University of India, they also have to subscribe inevitably to the doctrine of Calvinism. ஆகவே එම නිසා மெத்தடிஸ்ட், ஆங்கிலிக்கன், பேப்டிஸ்ட் போன்ற அநேக சபைகள் அவர்களுடைய மாணவர்களை அங்குதான் அனுப்புகிறார்கள். ඒ කියන්නේ මෙතඩිස්, බැප්ටිස්, ඇන්ග්ලිකන් කියනවා මේ සභාවල් වල ඉන්නව ශිෂ්‍යයන් ඇවිල්ලා ඉගෙන ගැනීම සඳහා මෙන්න මේ දේව ධර්ම ශාස්ත්‍රාලයට තමයි ලබන ஆகவே ලබන්නේ. அவர்கள் எல்லாரும் இந்த டாக்டரின் ஆஃப் predestination இந்த முன் தெரிந்து கொள்ளுகின்ற உபதேசத்தை நம்பித்தான் ஆக வேண்டும். එතකොට මෙහෙට ඉගෙන ගන්න යනවා සෑම ශිෂ්‍යයෙක්ම මේ පෙර දැනගැනීමේ ඇවිල්ලා මේ දේව ධර්මය නැත්තම් කැල්විනිසම් ඇවිල්ලා අනිවාර්යයෙන්ම විශ්වාස කළ So යුතුයි. Anglicans, Methodists, Baptists of Sri Lanka will send their students to the Pilimatalawa Theological College, and therefore they have to believe in the doctrine of predestination. இப்போ ஒன்றையும் சொல்லுகிறேன் கேட்டுக்கொள்ளுங்க. දැන් එක දෙයක් කියන හොඳට අහගන්න. இது ஒரு கள்ள உபதேசம் அல்ல. දැන් මේක ඇවිල්ලා එක ව්‍යාජ වූ එක ඉගැන්වීමක් නොවේ. You know, we must understand that the doctrine of predestination is not a cultic doctrine, or it's not a heresy. Do you understand? It's not a heresy. அது கள்ள உபதேசம் அல்ல. එක ව්‍යාජ ඉගැන්වීමක් නොවේ. அதனால தான் பயமில்லாமல் இந்த யூனிவர்சிட்டி பெயர்களை எல்லாம் நான் சொன்னேன். ඒ නිසා බය නැතුව ඒ නිසා තමයි මම බය නැතුව ඇවිල්ලා මේ සරසවියන් වල ඇවිල්ලා නම් මම කියන්නේ. புரியுதா உங்களுக்கு? තේරෙනවද ඔබලාට? ஆனால் නමුත් நாங்களும் என்ன வேதத்தின்படி 100% சரியாயா இருக்கிறோம். ඒ කියන්නේ අපිත් ඇවිල්ලා බයිබලයේ අනුවට 100% ඇවිල්ලා හරියටමද අපි ඉන්නේ. எங்களுக்கு தெரியாத எத்தனை குறைகள் எங்களுக்கு இருக்கும். අපිට දන්නේ නැති කොච්චර අඩුපාඩු තිබෙනවද? Are we perfect in our doctrines? There may be a lot of doctrinal maladies in our lives too. ஆகவே நமக்கு ஒன்று தெரியும். එම නිසා අපිට එක දෙයක් දන්නවා. ஜான் கால்வின் அருமையான ஊழியக்காரர். ජෝන් කැල්වින් ඇවිල්ලා ඉතා යහපත් දේව සේවකයෙක්. ஆனால் அவருடைய கல்வினிசம் என்கின்ற உபதேசம் அது சரியில்லை. නමුත් ඔහුගේ කැල්විනිසම් කියනා ඒ ඉගැන්වීම ඒක හරියන්නේ නැහැ. Although John Calvin was a wonderful man of God, his doctrine of Calvinism, the doctrine of predestination, and some other things that he taught are not up to the mark. இப்ப விளங்குதா உங்களுக்கு? දැන් ඔයාලට තේරුණාද? புரியுதா? තේරුණාද? ஏன் சொல்லுகிறேன் என்றால் ඇයි කියන්නේ කියලා කිව්වොත් வேதம் என்ன சொல்லுகிறது? බයිබලයේ කොමක්ද කියන්නේ? தேவன் பட்சபாதம் இல்லாதவர். දෙවියන් වහන්සේ ඇවිල්ලා මේ තරාතිරම් නොබලන දෙවියන් වහන්සේ. அபக்ஷபாதி. தேவியான் வහන්සේ அபக்ஷபாதி. Okay, God does not, he is not a respecter of persons. Okay? God is impartial. அப்படி இருக்கும் பொழுது එහෙම ඉන්නකොට சுரேஷை ரட்சிக்கப்பட வேண்டும், இவன் ஊழியத்துக்கு வர வேண்டும் என்று ஆரம்பத்திலேயே தெரிந்து கொண்டு තුෂාර ගැලවීම ලබන්න ඕන, තුෂාර සේවයට එන්න ඕන කියලා කලින්ම තෝරාගෙන இன்னொருவன் அவன் ரட்சிக்கப்படக்கூடாது, அவன் ஊழியத்துக்கு வரக்கூடாது என்று ஆண்டவர் தீர்மானிப்பாரா? තව එක්කෙනෙක් බලලා ඇවිල්ලා මොහු ගැලවීම ලබන්න හොඳ නැහැ, මොහු සේවය කරන්න හොඳ නැහැ කියලා දෙවියන් වහන්සේ තීරණය කරයිද? Will God choose Suresh to get saved and come to the ministry and not elect the other guy to get saved or to come to the ministry? Would God do such an impartial thing? ஆண்டவர் இப்படிப்பட்ட ஒரு பாரபட்சமான வேலையை செய்வாரா? දෙවියන් වහන්සේ මෙවන් වූ අපක්ෂපාචිත දෙයක් ඇවිල්ලා කරයිද? பக்ஷபாதி දෙයක් කරයිද? හරිද? விளங்குதா உங்களுக்கு? තේරුණාද ඔබලාට? செய்வாரா? කරයිද? ஆமானா இப்படி இல்லனா இப்படி செய்ய ඕද மாட்டார். නැත්තම් නැද්ද නැහැ කියලා කියන්නේ මොකද්ද?
இப்போ ஹிந்துவில் இருக்கும் பொழுது දැන් හින්දු කෙනෙක් වශයෙන් මම ඉන්නකොට எங்களுக்கு தெரியும் விதி என்று ஒன்று இருக்கிறது அவர்களுடைய உபதேசம். ඒ කියන්නේ ඔවුන්ගේ ඉගැන්වීම වල දෛවය කියලා දෙයක් තිබෙනවා. You know, there is a doctrine of faith in Hinduism. We were Hindus. அதுல என்ன தெரியுமா சொல்லுவாங்க? ඒක මොකක්ද දන්නවද කියන්නේ? பிரம்மா ஒன்ன படைக்கும் போது බ්‍රහ්ම අභිව මවනකොට தலையில ஒரு கடிதம் எழுதி வச்சிருக்காராம். මේ හිසේ ඇවිල්ලා එක ලියුමක් ලියලා තියනවලු. அதுல விதின்னு ஒரு அதிகாரம் இருக்குது. ඒ නළලේ ලියන එකේ ඇවිල්ලා දෛවය කියලා එක ආධිපත්‍යයක් තිබෙනවා. அந்த விதியில இவன் இப்படி தான் வாழணும், ඒ දෛවයට අනුව මොහු මේ ආකාරයට තමයි ජීවත් වෙන්න ඕන. இப்படிப்பட்ட ஒருத்தியை கட்டணும், මේ වගේ කෙනෙක්ව විවාහ වෙන්න ඕන. இப்படி தான் சாகணும், මේ වගේ තමයි මැරෙන්න ඕන இப்படி எல்லாம் பிரம்மா எழுதி வச்சிட்டாராம். කියලා බ්‍රහ්ම ලියලා තිබ්බලු. அந்த எழுதி வச்சதுதான் நடக்குமா. ඒ ලියලා තිබ්බ හැම එකක්ම සිද්ධ වෙනවලු. So they believe that the creator Brahma, you know, writes a doctrine of fate in the head of each creation, and he decides who this guy is going to marry, when should he die, how should he die, etc. etc. அப்போ එහෙනම් நம்முடைய ஆண்டவரும் இப்படித்தான் முன் தெரிந்து கொள்ளுகிறார் என்றால் අපේ දෙවියන් වහන්සේත් මේ වගේම ඇවිල්ලා කලින්ම අපිව සඳහන් කරලා තෝරා ගන්නවා නම් நம்ம ஆண்டவருக்கும் பிரம்மாவுக்கும் என்ன வித்தியாசம்? අපේ දෙවියන් වහන්සේටත් බ්‍රහ්මටත් ඇවිල්ලා තියෙන වෙනස මොකක්ද? If our God also predestines people, then what is the difference between our God and Brahma? Now my question to you is, இப்ப சில பேர் என்ன தெரியுமா දැන් யோசிக்கிறாங்க, සමහරක් අය මොනවද දන්නවද හිතන්නේ? அந்த டாக்டரின் அவ்வளவு பெரிய பிரச்சனையே இல்லதானேன்னு. ඒ මූලධර්මයේ එච්චර ලොකු මූලධර්මයක් නෙවෙයිනේ. சரி, நான் கேட்கிறேன் உங்ககிட்ட, හරි මම ඔබගෙන් අහන්නම්. அந்த மூல உபதேசம் ඒ මූලධර්මය நமது ஆண்டவரை අපේ දෙවියන් වහන්සේව பிரம்மனை போல காட்டுகிறதே. බ්‍රහ්මා වගේ පෙන්눔 කරනවානේ. அப்போ நமது ஆண்டவரும் பிரம்மாவும் ஒரே மாதிரி என்று சொன்னால் உங்களுக்கு அது ஓகேயா? එතකොට අපේ දෙවියන් වහන්සේත් බ්‍රහ්මත් ඇවිල්ලා දෙන්නම එක වගේ කිව්වනම් ඔය කට්ටියට කැමතිද? Are you okay about comparing our God with the Hindu creator God Brahma? ஓகேயா? முடியாது. එකඟ වෙනවද? බෑ. அதனால்தான் ඒ නිසා තමයි முன் தெரிந்து கொள்ளுகிற உபதேசத்தை குறித்து நாம் கவனமா இருக்க வேண்டும். කලින් දැනගැනීම නැත්තම් පෙර සඳහන් කරන්නා වූ ඉගැන්වීම ගැන අපි ප්‍රවේශමෙන් සිටිය So යුතුයි. we got to be very careful about the doctrine of predestination. Okay, then what does Peter say here? பேதுரு என்ன சொல்லுகிறார்? පේතුරුස්තුමා මෙතන මොකක්ද කියන්නේ? அவர் தான் சொல்லுகிறாரே, பிதாவாகிய தேவனுடைய முன்னறிவின்படியே என்று. ඕ කියනවනේ ඇවිල්ලා පිය වූ දෙවියන් වහන්සේගේ පෙර දැනගැනීමේ ප්‍රකාරයට කියලා. Peter is talking about the foreknowledge of the Father God. Then what is he talking about? என்னவென்று சொல்லுகிறேன் கேளுங்கள். මොකක්ද කියලා කියන්න හොඳට අහගන්න. நமது ஆண்டவர் முக்காலத்தையும் அறிந்தவர். අපේ දෙවියන් වහන්සේ ඇවිල්ලා සියලුම කාලවල ඇවිල්ලා දන්නා වූ දෙවියන් වහන්සේ. Our God knows all three times: the past, the present and the future. நமது ஆண்டவருக்கு கடந்த காலம், நிகழ்காலம், எதிர்காலம் எல்லாம் தெரியும். ஆமாவா இல்லையா? අපේ දෙවියන් වහන්සේට ඉතිහාසය, වර්තමාන, අනාගතය මේ කාලවල් තුනම උන්වහන්සේට දන්නවා. அப்போ அவர் உலகத்தை படைக்க முன்பே அவருக்கு தெரியும். එතකොට උන්වහන්සේ මේ ලෝකේ නිර්මාණය කරන්න කලින්ම උන්වහන්සේ දන්නවා. சுதூம் பலையிலே பாபு என்று ஒருவன் பிறந்து தொலைப்பான் என்று தெரியும். සුදුහුම්පල ඇවිල්ලා මේ බාබු කියලා එක්කෙනෙක් ඇවිල්ලා ඉපදෙනවා කියලා දන්නවා. தெரியும் அவருக்கு. දන්නවා. அவன் 11 வயது வரை ஒரு இந்துவாய் வாழ்வான் என்று அவருக்கு தெரியும். ඔව් අවුරුදු 11 වෙනා වෙලා හින්දු පුද්ගලයෙක් වශයෙන් ජීවත් වෙනවා කියලා දන්නවා. அப்புறம் அவன் ரட்சிக்கப்படுவான் என்று தெரியும். ඊට පස්සේ ඔහු ගැලවීම ලබනවා කියලා දන්නවා. அப்புறம் அவன் 83 பின்வாங்குவான் என்று தெரியும். ඊට පස්සේ 89 ඔහු පසුබට වෙනවා කියලා දන්නවා. 86 ஊழியத்துக்கு வருவான் என்றும் தெரியும். 86 ඔහු සේවයට එනවා කියලා දන්නවා. ஆண்டவருக்கு இதெல்லாம் தெரியும். දෙවියන් වහන්සේට මේ සියලු දෙයක්ම දන්නවා. So God knows that, you know, in the future, in such and such date, this guy would be born in this place and he would become a Christian, then he would come to the ministry. விளங்குதா உங்களுக்கு? තේරෙනවද ඔබලාට? அவருக்கு தெரிந்தபடியினால், උන්වහන්සේට දන්න නිසා ஹலோ நல்லா கேட்டுக்கிறீங்க, හොඳට අහගන්න. தெரிந்தபடியினால் උන්වහන්සේට දන්න නිසා அதை குறித்து வைத்துக் கொள்வார். ඒ පිළිබඳව සඳහන් කරගන්නවා. Because he knows ahead of time, he jotters it down. ஹலோ விளங்குதா? තේරෙනවද ඔබලාට? வித்தியாசம் விளங்குதா? මේ වෙනස තේරෙනවද? ஆண்டவர் பேப்பர் பேனா எடுத்து எழுதுவார்னு நான் சொல்லல. උන්වහන්සේ ඇවිල්ලා මේ කොළ කෑල්ලකුයි පෑනකුයි අරගෙන ලියනවා කියලා මං කියන්නේ. ஒரு உதாரணத்துக்கு சொல்லுங்க. උදාහරණයට කියන්නේ. வேதத்திலே ஆண்டவருடைய புத்தகங்கள் என்றெல்லாம் பார்க்கிறோம். බයිබලයේ ඇවිල්ලා දෙවියන් වහන්සේගේ පොත් කියලා අපි බලනවා. ஜீவ புத்தகம் இருக்கிறதா? ජීවනදායක පොත තියෙනවලු. இப்ப புத்தகம் என்றால் அது நமக்கு தெரிந்த மாதிரி புத்தகமா? ඒ කියන්නේ පොත කියනකොට අපිට දන්නා වගේ පොතක්ද ඒක? அதுல பேனாவுல எல்லாம் எழுதுவாங்களா? ඒක පෑනක් අරගෙන එහෙම ලියනවද? ஏன் டைப்ரைட்டர் இல்லையா? අයි ටයිප්රයිටර් එහෙම නැද්ද?
නැද්ද? கம்ப்யூட்டர் இல்லையா? ඇයි කම්පියුටර් එහෙම නැද්ද? அதெல்லாம் பரலோகத்துக்கு தேவையா? ඒවා ස්වර්ගයට අවශ්‍යද? இதெல்லாம் உருவகங்கள். ඒ කියන්නේ මේවා ඇවිල්ලා උපමා කරලා කතා කරන්නේ. You know, the Bible talks about God's books. You know, for example, the book of life. Okay? So, there is no book as such. There is no pen. I mean, why pen? Why not a computer? Right? You see, these are some symbolic expressions. So, when I say God writes it down, I'm not referring to the literal writing it down. ஆண்டவர் எழுதி வைப்பார் என்னும் பொழுது දැන් දෙවියන් වහන්සේ ලියනවා කියලා කියනකොට ලියා තබනවා කියනකොට உண்மையான புத்தகத்தை எடுத்து பேனாவால் எழுதுவதை நான் சொல்லவில்லை. ඒ කියන්නේ ඇත්ත පොතක් අරගෙන ආවිලා පෑනකින් ලියනවා කියලා මං කියන්නේ. அடையாள ரீதியாய் சொல்லுகிறேன். ඒක සලකුණු හැටියට තමයි තිබෙන්නේ. So in a symbolic manner, since God knows this is going to happen, he writes it down in advance. So it's like writing the history before it happens. அதாவது இது நடக்க போகிறது என்று தெரிந்து එනම් මෙය සිද්ධ වෙන්න යනවා කියලා දැනගෙන அதை குறித்து வைத்துக் கொள்வார். ඒ පිළිබඳව විල සඳහන් කරගන්නවා. அதாவது நடந்து முடிந்த சரித்திரத்தை எழுதுவது மாதிரி ඒ කියන්නේ සිදු වෙලා හමාර වුණු ඉතිහාසය ලියන්නා හාසේම நடக்க போகிறதும் ஆண்டவரை பொறுத்தவரை சரித்திரம் தான். ලියන්න ඒ සිද්ධ වෙන්න යන දේත් ඇවිල්ලා දෙවියන් වහන්සේගේ පැත්තෙන් ඇවිල්ලා ඉතිහාසය තමයි. அதை குறித்து வைக்கிறார். ඒ පිළිබඳව සඳහන් කරගන්නවා. அல்ல உங்களுக்கு அந்த வித்தியாசம் விளங்குதா? දැන් මේ වෙනස ඔබලට තේරෙනවද? Do you understand the difference? இப்போ சரித்திரம் என்றால் என்ன? දැන් ඉතිහාසය කියලා කියන්නේ කුමක්ද? நடந்து முடிந்ததை எழுதுவது. ඒ කියන්නේ සිදු වෙලා හමාරු උදේ පිළිබඳව ලියන එක. ஜனவரி 6ஆம் தேதி ජනවාරි 6 වෙනිදා பெல்வுட்டிலே බෙල්වුඩ් වල இந்த 20ஆம் ஆண்டு விழா நடந்தது. 20 වෙනි සංවත්සරය සිද්ධ වුණා. எழுதியாயிற்று. அது சரித்திரம். කියලා එක ලිව්වා. ඒක ඉතිහාසය. History is to write something that transpired. So for example, on the 6th of January, Mount Carmel Church celebrated its 20th anniversary. Why do we write the history? Because we saw it happened. Okay? நாம் ஏன் எழுதுகிறோம்? ඇයි ලියන්නේ අපි ඉතිහාසය? அது நடந்தது. මොකද ඒ දේ සිද්ධ වුණා. நாம் கண்டோம். අපි දැක්කා ඒ දේ දුටුවා. ஆண்டவர் දෙවියන් වහන්සේ நடக்க போவதையும் காணுகிறார். සිද්ධ වෙන්න යන දේත් ඇවිල්ලා දකිනවා. நடந்தது மாதிரியே காணுகிறார். ඒ ඇවිල්ලා සිද්ධ වුණා හා සමානම සිද්ධ වෙන්න යන දේ දකිනවා. ஆகவே அவர் எழுதுகிறார். ඒ නිසා උන්වහන්සේ ඒවා ලියා ගන්නවා. அப்ப அவர் எழுதுவது சரித்திரம். උන්වහන්සේ ලියන්නේ ඉතිහාසය. நமக்கு அது இன்னும் நடக்கவில்லை. අපිට ඒක තාම සිද්ධ වුණේ නෑ. ஆண்டவருக்கு நடந்து விட்டது. දෙවියන් වහන්සේට සිද්ධ වෙලා හමාරයි. ஏனென்றால் அவர் காலத்துக்கு உட்பட்டவர் அல்ல. ඇයි කිව්වොත් උන්වහන්සේ කාලයකට ඇවිල්ලා ඒක හිර වුණා වූ දෙවි කෙනෙක් නොවේ. Since God sees the future, he writes it down because he already saw it happen. So it's history. For us, it has not happened yet. Do you understand? ஆகவே එම නිසා இன்றைக்கு இந்த ஆராதனை நடக்கும். අද මේ දේව මෙහෙ සිද්ධ වෙනවා. நீங்கள் எல்லாரும் எப்படி உட்கார்ந்து கொண்டிருப்பீர்கள்? ඔබ සියලු දෙනා මෙන්න මේ ආකාරයට අසුන්ගෙන සිටිනවා. இன்ன ஆள் தூங்கி வழியும். මෙන්න මේ පුද්ගලයා ඇවිල්ලා නිදාගෙන වැටෙනවා. இன்ன ஆளுக்கு ஒரு இளவும் புரியாது. මෙන්න මේ අයට ඇවිල්ලා කිසිම මගුලක් තේරෙන්නේ නැහැ. இதெல்லாம் ஆண்டவர் உலகம் சிருஷ்டிக்க முன்பே கண்டுவிட்டார். මේවා ඔක්කොම දෙවියන් වහන්සේ ලෝකේ මවන්න පෙරම ඇවිල්ලා උන්වහන්සේ දැක්කා. ஆகவே இன்று நமக்கு நடந்து கொண்டிருக்கிற ஆராதனை ஆண்டவருக்கு சரித்திரம். ඒ නිසා අද අපිට සිද්ධ වුණා වූ දේව මෙහෙ ඇවිල්ලා උන්වහන්සේට ඉතිහාසය. அப்ப அவர் முன் குறித்து விட்டார். උන්වහන්සේ කලින් මේ දේ සඳහන් කරගත්තා. அவர் குறிக்கவில்லை இந்த ஆள் தூங்க வேண்டும் என்று. උන්වහන්සේ සඳහන් කරේ නැවිලා මෙන්න මේ පුද්ගලයා ඇවිල්ලා නිදා ගන්න ඕන කියලා. வணங்குதா? அவர் எழுதுறனால இந்த ஆள் தூங்கல. උන්වහන්සේ ලියා ගන්න නිසා මේ පුද්ගලයා නිදාගත්තේ නැහැ. ஆனா இந்த ஆள் தூங்க போறனால அவர் எழுதினார். නමුත් මේ පුද්ගලයා නිදා ගන්න යන නිසා උන්වහන්සේ ලිව්වා. வணங்குதா உங்களுக்கு? තේරෙනවද ඔබලාට? So today God saw our service before he created the world. So he saw who will attend the service, who will be groggy and sleepy. So he writes it down. So it doesn't happen because he wrote it down, but he wrote it down because it's going to happen. Do you understand the difference? இந்த வித்தியாசம் விளங்குதா මේ உங்களுக்கு? වෙනස ඔබලාට තේරෙනවද? ஆகவே ඒ නිසා பிதா கிறிஸ்தவர்களை குறித்து என்ன இந்த இடத்துல செய்கிறாராம்? පියාණන් වහන්සේ ඇවිල්ලා කිතුණුවන් පිළිබඳව මේ ස්ථානයේ මොනවද කරන්නේ? பிதாவாகிய தேவனுடைய முன் அறிவின்படியே පිය වූ දෙවියන් වහන්සේගේ පෙර දැන්ගැන්මේ ප්‍රකාරයට தெரிந்து கொள்ளப்பட்ட பரதேசிகள். තෝරා ගනු ලැබුවන්ට ලියා එවන වගනම් So we need to understand this verse like this. Elected through the foreknowledge of the Father God. Do you understand? Elected through the foreknowledge of the Father God.
பிதாவாகிய தேவனுடைய முன்னறிதலின்படி தெரிந்து கொள்ளப்பட்டவர்கள். පිය වූ දෙවියන් වහන්සේගේ පෙරදැන්ගැන්මේ ප්‍රකාරයට තෝරාගත් ලත් අය. கவனிங்க, හොඳට අවධානය යොමු කරන්න. யாராம் அவர்கள்? කවුද වුන්? நீங்கள், ඔබලා, நான், මම, நாம். අපි. So who is this talking about? You and I, we, us. Do you understand? அப்போ பிதாவானவர் එතකොට පියාණන් වහන්සේ உலகம் படைக்க முன்பதாகவே நம்மை கண்டு விட்டார். ලෝකේ නිර්මාණය කරන්න කලින්ම උන්වහන්සේ අපිව දුටුවා. The Father God has seen us even before the world was created, and He has seen us getting saved and come to Him. So He has a special place for us even from before the world was created. நாம் ரட்சிக்கப்பட போகிறோம், අපි ගැලවීම ලබන්න යනවා, அவரை ஏற்றுக்கொள்ள போகிறோம். අපි උන්වහන්සේව පිළිගන්න යනවා. இதை அவர் முன்பே அறிந்து கொண்டபடி මේක උන්වහන්සේ කලින්ම දැනගත්ත නිසා உலகம் தோன்றுவதற்கு முன்பே நம்மை ஆண்டவர் குறித்து வைத்திருக்கிறார். ලෝකේ ආරම්භ වෙන්න කලින්ම දෙවියන් වහන්සේ අපිව සඳහන් කරගත්තා. பிதா, இப்ப விளங்குதா உங்களுக்கு? මේක තමයි දැන් තේරෙනවද ඔබලාට? இதுதான் பிதா. මේක තමයි පියාණන් වහන්සේ. இப்போ பரிசுத்த ஆவியானவர் என்ன செய்கிறார்? දැන් ශුද්ධාත්මයන්න් වහන්සේ මොනවද So කරන්නේ? what does the Holy Spirit do? ஆவியானவரின் பரிசுத்தமாக்குதலினாலே, ආත්මයන්න් වහන්සේගේ පිරිසුදු කිරීමෙන්, the sanctification of the Holy Spirit. பரிசுத்த ஆவியானவர் என்றால் நிறைய பேர் என்ன நினைக்கிறார்கள் தெரியுமா? நல்லா கேட்டுக்கிறீங்க. ශුද්ධාත්මයන්න් වහන්සේ කිව්වම බොහෝ දෙනෙක් මොනවද දන්නවද හිතන්නේ? හොඳට හම්කම් දෙන්න. அவர் தான் வல்லமையை கொடுக்கிறார், උන්වහන්සේ තමයි බලය දෙන්නේ. அவர் தான் நோயாளிகளுக்கு சுகம் උන්වහන්සේ கொடுக்கிறார், තමයි ඇවිල්ලා ලෙඩ්ඩුන්ට සුවය දෙන්නේ. அவர் தான் அந்நிய பாஷை கொடுக்கிறார், උන්වහන්සේ තමයි අන්‍ය භාෂාව දෙන්නේ. அவர் தான் தீர்க்க தரிசனங்கள் උන්වහන්සේ கொடுக்கிறார், තමයි අනාගත වාක්‍ය දෙන්නේ. அவர் தான் வரங்களை கொடுக்கிறார், උන්වහන්සේ තමයි දීමනා දෙන්නේ. அவர் தான் கனியை கொடுக்கிறார், උන්වහන්සේ තමයි ඵල ලබා දෙන්නේ. அவர் தான் அபிஷேகத்தை கொடுக்கிறார். උන්වහන්සේ තමයි ආලේපය ලබා දෙන්නේ. விளங்குதா? තේරුණාද? So what is the common notion of the church pertaining to the Holy Spirit? Oh, it's the Holy Spirit who empowers us, who anoints us, who gives us wisdom, who gives us the fruit, who gives us the gifts of the Spirit, who gives prophecies, who heals the sick, etc., etc. Wonderful. இதெல்லாம் ஆவியானவர் தான். මේ හොඳයි, මේ සියලු දෙයක්ම ශුද්ධාත්මයන්න් වහන්සේ තමයි. ஆனால் முக்கியமாக அவர் என்ன செய்கிறாராம்? නමුත් වැදගත් වශයෙන් උන්වහන්සේ මොනවද කරන්නේ? பரிசுத்தமாக்குகிறாராம். උන්වහන්සේ පිරිසුදු කරනවලු. But mainly what does the Holy Spirit do? Sanctifying us. பரிசுத்தமாக்குவது என்றால் என்ன? පිරිසුදු කිරීම කියලා කියන්නේ කුමක්ද? சுத்திகரிப்பது, ඒ කියන්නේ ඇතුලේ පිරිසුදු කරනු ලැබීම. கழுவுவது. ඒ කියන්නේ හේදීම. கழுவுவது ஏன்? ඇයි හොදන්නේ? அசுத்தங்களை களைவது. ඒ කියන්නේ ජරාව ඇවිල්ලා බහැර යන පිණිස. So what is it to say sanctification? What is the meaning of sanctification? It's purification, it's cleansing, it's cleaning up. இப்போ அன்பானவர்களே, දැන් ප්‍රේමවන්තයනි, நாம் ரட்சிக்கப்பட்டு விட்டோம் என்று අපි ගැලවීම ලබවුවා කියලා நமக்கு இனி கெட்ட சிந்தனை வராது என்று சொல்ல முடியுமா? අපිට නරක සිතුවිලි එන්නේ නැහැ කියලා අපිට කියන්න පුළුවන්ද? ஞானஸ்நானம் எடுத்ததுக்கு பிறகு බෞද්ධිස්මේ ගත්තට පස්සේ கோபம், எரிச்சல், ஆசை, இச்சை வராதா? කෝපය, තරහව, ඇවිල්ලා තෘෂ්ණාව, මේ සියලු දෙයක්ම එන්නේ නැද්ද? Just because we become Christians or we are baptized, are we are we not having lust, anger, sinful thoughts, etc.? No. நாம் இந்த உலகத்திலே வாழுகிறோம். අපි ලෝකේ ජීවත් වෙන්නේ. ஆகவே நமக்கு தவறுகள் நடக்கும், ඒ නිසා අපිට අතපසු වීම සිද්ධ වෙනවා. பாவங்கள் வரும். පාපයන් පැමිණෙනවා. பரிசுத்த ஆவியானவர் என்ன செய்கிறார்? ශුද්ධාත්මයන්න් වහන්සේ කුමක්ද කරන්නේ? நம்மை அன்றாடகம் பரிசுத்தம் பண்ணுகிறார். එදිනදා ජීවිතයේදී අපි ඇවිල්ලා පවිත්‍ර කරනු ලබනවා. So we are prone to yield to temptations, to sins, and to dirty things. And the Holy Spirit cleanses us progressively. இந்த உலகத்திலே நாம் வாழ்ந்து முடியும் வரை මේ ලෝකේ අපි ජීවත් වෙලා හමාර වන තෙක් பரிசுத்த ஆவியானவர் நம்மை கழுவிக் கொண்டே இருப்பார். ශුද්ධාත්මයන්න් වහන්සේ අපිව පවිත්‍ර කරගෙනම සිටිනවා. Until the last day of ourselves on earth, the Holy Spirit will continue to cleanse us. அப்போ நாம் என்ன செய்ய வேண்டும்? එසේනම් අපි කුමක්ද කළ යුත්තේ? ஆவியானவருக்கு இடம் கொடுக்க வேண்டும் நம்மை கழுவுவதற்கு. ශුද්ධාත්මයන්න් වහන්සේට අපි ඉඩ දිය යුතුයි ඇවිල්ලා අපිව පවිත්‍ර කරනු පිණිස. வசனம் மூலமாய் கழுவுவார், වචනය තුලින් අපිව පවිත්‍ර කරනවා. உணர்த்துதல் மூலமாய், கண்டித்து உணர்த்துதல் மூலமாய் நம்மை சுத்திகரிப்பார். අවවාද වලින් හැඟීම් අපිට දිලේ හැඟීම් වලින් අපිව පවිත්‍ර කරනවා. God cleanses us through the word of God, and the Holy Spirit convicts us, and then he cleanses us
இதெல்லாம் வசனங்கள் இருக்கின்றன, நாம் நேரம் இல்லாதபடினால் சொல்லவில்லை. මේ පිළිබඳ ඕනතරම් බයිබල් පද තියෙනවා වෙලා නැති නිසා මම කියන්නේ. There are umpteen verses to substantiate what I say, but due to time constraints, I am not divulging them. Okay? So what I'm saying is that we got to allow the Holy Spirit to cleanse us every day. ஒவ்வொரு நாளும் நம்மை பரிசுத்தப்படுத்த பரிசுத்த ஆவியானவருக்கு இடம் கொடுக்க வேண்டும். දිනපතාම අපිව පවිත්‍ර කිරීමට සුද්ධාත්මයන්න් වහන්සේට අපි ඉඩ දිය යුතුයි. நமக்கு என்ன நடக்கிறது தெரியுமா? අපිට කුමක්ද සිද්ධ වෙන්නේ දන්නවද? தவறுகள் செய்யும் பொழுது අපි වැරදි කරනකොට சோர்வு வருகிறது. අපිට ඇවිල්ලා මේ කම්මැලිකමක් එනවා අමුතු විදිහට. When we yield into some problem, sin, then we become dull. ஐயோ, අනේ அருமையா சர்ச்ல உட்கார்ந்திருந்தேன், හොඳට චර්ච් එකේ ඉඳගෙන හිටියා. நல்லா ஆராதனை பண்ணேன், හොඳ දේව මෙහෙය. மனம் திரும்பினேன், පසුතැවුණා. நல்ல ஒரு வார்த்தையை கேட்டேன், හොඳ වචනයක් ඇහුවා. 3 மணி வரைக்கும் ஃபயரா இருந்தேன். 3 වෙනකල් ඇවිල්ලා ෆයර් එකේ ගින්දර වගේ තිබ්බා. அந்த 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 சனியம் பிடிச்சதுட்ட மூஞ்ச பார்த்தேன். අර හෙන හුරා වැහිලා ඉන්න එකව දැක්කා. அதோட என் பரிசுத்தம் எல்லாம் இல்லாம போச்சு. ඒත් එක්කම මගේ සුද්ධකම නැති වෙලා ගියා. 5 மணி ஆகுது, 5 වෙනවනේ. நான் 12 மணிக்கு இருந்த பரிசுத்தம் இல்லாம போயிருச்சு. අයියෝ 12ට තිබ්බ සුද්ධකම නැති වෙලා ගියානේ. இப்படியே சோர்ந்து போய் விடுகிறோம். මෙහෙම අලස වෙනවා. எத்தனை பேருக்கு இது நடக்குது? கையை தூக்கி காட்டுங்க. කී දෙනෙකුට මේ දේ සිද්ධ වෙනවද? අත උස්සලා පෙන්නන්න. எந்த தெய்வம்? எல்லாருக்கும் நடக்குதா? මගේ දෙයනේ ඔක්කොම මේක සිද්ධ වෙනවද? நான் நினைச்சேன் எனக்கு மட்டும் தான் நடக்குது. මම හිතුවා මට විතරයි සිද්ධ වෙන්නේ කියලා. Here is a practical thing that happens in people's lives. We come to church, we repent, we worship, we listen to the word, and we are all exuberated. Wow. But then in the evening, something happens, and then we become deflated, disheartened, and then we lose our apparent holiness, and then we are dull. நைட்டுக்கு ஜெபிக்க கூட மனம் வராது. මේ රාත්‍රියට යාඥා කරන සිතුවිල්ල එන්නෙත් නැහැ. சர்ச்ல இருக்கும்போது என்ன தீர்மானம் எடுத்தோம் தெரியுமா? සභාවේ ඉන්නකොට මොන තීරණයක් දන්නවද ගන්නෙ? மாவனை இன்னையில இருந்து පුතේ හද්ද ඉඳලා நல்ல பைபிளை வாசிச்சு හොඳට බයිබලේ කියවලා இன்னைக்கு ராத்திரி சூப்பரா நான் ஜெபம் අද பண்ணேன். රාට මම නියමට යාඥා කරන්න You know, යනවා. in church we sometimes decide, because of the exuberance that we enjoyed, okay, from today I'm going to read the word, I'm going to pray with full fire. அன்னைக்கு ராத்திரி ஜெபிக்கிறதே இல்ல. එදා රෑ යාඥා කරන්නෙම නැහැ. அப்புறம் எங்க அக்கினியில ஜெபிக்கிறோம். ඊට පස්සේ මොනවද මේ ගින්දර යාඥා කරන්නේ? ஏன்னா அதுதான் 3 மணிக்கே மூடு போயிருச்சு. ඒ කියන්නේ 3ටම ඇවිල්ලා මූඩ් එක ගියානේ. நம்ம சர்ச்ல உள்ள நிறைய பேருக்கு மூடு போற 2-3 இடம் இருக்குது. අපේ සභාවේ ඇවිල්ලා ඒ අයට ඇවිල්ලා මූඩ් එක යන ස්ථාන දෙකක් තුනක් තියෙනවා. மவுண்ட் கார்மெல் சர்ச் ஜனங்களுடைய மூட அழிக்கிற பிசாசு எங்க உட்கார்ந்திருக்கான்னு சொல்றேன். කර්මෙල් පර්වත සභාවේ ඇදහිලිවන්තයන්ගේ මූඩ් එක නැති කරන්නා වූ යක්කු කොයි තැන්වල දන්නවද ඉන්නේ? Let me tell you some of the places where our Mount Carmel believers lose their mood, you know, lose their spiritual fervor. ஒன்னு டைனிங் ரூம், එකක් මේ භෝජනාගාරේ. அடுத்தது டைனிங் ரூமுக்கும் பஸ்ஸுக்கும் இடப்பட்ட தூரம். අනිත් එක භෝජනාගාරේ ඉඳලා බහලා ආවිලා බස් එකට යන්නා වූ ඒ අතරතුර දුර. அடுத்தது எங்க வீட்டு முன் ரூம். ඊට පස්සේ අපේ ගෙදර දේවගතිවරයාගේ ගෙදර ඉස්සරහා තිබෙනා වූ සාලේ. ஆக பெரிய பிசாசு உட்கார்ந்திருக்கிற இடம் தான் பஸ். ලොකුම යකා ඉඳගෙන ඉන්නේ ඇවිල්ලා බස් එක ඇතුලේ. ஆமாவா இல்லையா? හවුද නැද්ද? அந்த பஸ்ல ஏறிட்டா ඒ බස් එක ඇතුළට නැග්ගනම් அநேகமா நீங்க இறங்க வேண்டிய இடம் வரும்போது ඒ කියන්නේ බොහෝ විට ඔබ බහින්න ඕන ස්ථානේ එන විට உங்க ஆவி ஆத்மா சர்றலாம் இடம் மாறி ඔබේ ආත්මේ ශරීරයේ ප්‍රාණය ඔක්කොම ඉඩ පැත්ත මාරු වෙලා சர்ச்ல வச்சு ஏத்திக்கிட்ட பரிசுத்தம் எல்லாம் இறங்கி போயிருக்கும். චර්ච් එකෙන් ඔක්කොම නගවා ගත්තා වූ එහෙම සුද්ධකම ඔක්කොම බැහැලා ගිහිල්ලා ஆமாவா இல்லையா? ඔව්ද නැද්ද? ஆமா. உலகம் எப்படி வேகமா தலை ඒක ஆட்டுப்படுது. කොහොමද කොච්චර වේගෙන් එකට ප්‍රතිචාර දක්වනද ඔව් කියලා. So you know, these people, you know, who have been sanctified and who are empowered with the Holy Spirit lose their sanctity in the dining room, in the bus. அதற்கு தான் பரிசுத்த ஆவியானவர் வேண்டும். ඒ නිසා තමයි ශුද්ධාත්මයන්න් වහන්සේ අවශ්‍ය. இப்படி நடப்பதை நிறுத்த முடியாது தெரியுமா? මේක සිද්ධ වෙනක අපිට කවදාකවත් නතර කරන්න බෑ. We cannot prevent these things from happening,
But we need the Holy Spirit. என்ன பரிசுத்தாவியானவர் செய்கிறார் தெரியுமா? ශුද්ධාත්මයන් වහන්සේ කුමක් දන්නවද කරන්නේ? ஒரு வாரத்துக்கு ஒரு தடவை அல்ல, එක සතියකට එක වතාවක් පමණක් නොවේ. ஒரு நாளைக்கு ஒரு தடவை அல்ல, හැමදාම ඇවිල්ලා එක වතාවක් නොවේ. எந்த நேரமும் සෑම වෙලාවකම ஆயத்தமாய் இருக்கிறார் සූදානමින් සිටිනවා நம்மை பரிசுத்தப்படுத்த. අපිව පිරිසුදු කරන්න. You know, the Holy Spirit is ready to sanctify us not once a week, not once a day, but all the time. நமக்கு இருக்கிற பிரச்சனை நம் உணர்ச்சியோடு. අපිට තියෙන ප්‍රශ්නය ඇවිල්ලා අපි හැඟීම් බරයි. Our contention is with our feelings. நமக்கு ஆராதனையிலே கிடைக்கிற அந்த உயர்ந்த உணர்ச்சி ඒ කියන්නේ අපිට දේව මෙහෙ තුල ලැබෙනා ඔය අර උසස්සු ඇවිල්ලා අර ඒ හැඟීම மாலை ஆகும் பொழுது போய் விடுகிறது. අපිට හවස් වෙනකොට ඒ දේ අපෙන් ගිලිහිලා යනවා. ஆனால் பரிசுத்த ஆவியானவர் உணர்ச்சிகளுக்கு உட்பட்டவர் அல்ல. නමුත් ශුද්ධාත්මයන් වහන්සේ හැඟීම් වලට ඇවිල්ලා යටහත් වෙන එක පුද්ගලයෙක් නොවේ. ஆகவே உணர்கிறீர்களோ இல்லையோ, ඔබට හැඟෙනවද නැද්ද? பரிசுத்த ஆவியானவருக்கு உடனுக்குடன் சொல்லுங்கள். ශුද්ධාත්මයන් වහන්සේට නිරතුරුවම කියන්න. ஐயோ பரிசுத்த ஆவியானவரே, எனக்கு ஒரு அசுத்த சிந்தனை வந்து விட்டது, சுத்திகரியுங்கள். අනේ ශුද්ධාත්මයන් වහන්සේට මට කැත අදහසක් ආවා. අනේ මාව පිරිසුදු කරන්න. ஐயோ பரிசுத்த ஆவியானவரே, ஒரு சொல்லக்கூடாத வார்த்தையை சொல்லிவிட்டேன், சுத்திகரியுங்கள். අනේ ශුද්ධාත්මයන් වහන්සේ මං කියන්න හොඳ නැති වචනයක් කිව්වා, මාව පිරිසුදු කරන්න. ஐயோ பரிசுத்த ஆவியானவரே, எனக்கு வரக்கூடாத ஒரு எண்ணம் வந்து விட்டது, අනේ சுத்திகரியுங்கள். ශුද්ධාත්මයන් වහන්සේ මට එන්න ඕනේ නැති සිතුවිල්ලක් ආවා, මාව පිරිසුදු කරන්න. தைரியமாய் உங்களுக்கு சொல்லுகிறேன், ධෛර්යවන්ත ඔබට කියන්න. நீங்கள் இதை ஒவ்வொரு நிமிஷமும் செய்யலாம். ඔබ මේක ඔබ සෑම මිනිත්තුවක් ගානෙම ඔබට කරන්න පුළුවන්. பரிசுத்த ஆவியானவர் அதை செய்ய ஆசையாய் இருக்கிறார். ශුද්ධාත්මයන් වහන්සේ දේ කරන්න ආශාවෙන් බලාගෙන සිටිනවා. அவருக்கு தெரியும் உங்களுடைய பலவீனம், උන්වහන්සේට දන්නවා ඔබගේ බැලහීනකම. அவருக்கு தெரியும் உங்களுடைய போராட்டம். උන්වහන්සේට දන්නවා ඔබගේ පොරබැදීම. அவர் நல்லவர், උන්වහන්සේ යහපත්. அவர் உங்களை புரிந்து கொள்ளுபவர். උන්වහන්සේ ඔබව තේරුම් ගන්නවා. ஆகவே உடனுக்கு உடன் அவரிடத்திலே ඒ சொல்லுங்கள், නිසා නිරතුරුවම උන්වහන්සේට කියන්න. ஆண்டவரே, பரிசுத்த ஆவியானவரே, දෙවියන් වහන්සේ ශුද්ධාත්මයන් වහන්සේ இதோ இப்படி ஒன்று நடந்து விட்டது, අනේ මෙන්න මෙහෙම දෙයක් සිද්ධ වුණා. பரிசுத்தப்படுத்துங்கள். මාව සුද්ධ කරන්න. உடனே பரிசுத்தப்படுத்துவோம், එකවරම ඒ වෙලාවෙම සුද්ධ කරනවා. உடனே சுத்திகரிப்பார். නිරතුරුවම උන්වහන්සේ ඒ වෙලේම ක්ෂණිකයෙන් සුද්ධ කරනවා. தொடர்ந்து பரிசுத்தமாய் வாழ பரிசுத்த ஆவியானவர் நமக்கு உதவி செய்வார். නිරතුරුවම අපිට ජීවිතයට ජීවත් වෙන්න ඇවිල්ලා උන්වහන්සේ අපිට නිරතුරුවම උපකාර කරනවා. So if and when bad thoughts strike, if and when bad things happen through you, just tell the Holy Spirit, who is ever ready to cleanse you, cleanse me, O Holy Spirit. பரிசுத்த ஆவியானவரை பார்த்து ஜெபிக்கலாமா? ශුද්ධාත්මයන් වහන්සේ බල යාඥා කරන්න පුළුවන්ද? சில பேர் சொல்லுகிறார்கள் கூடாது என்று. සමහරක් අය කියනවා හොඳ නෑ කියලා. இல்லை, නෑ. ஜெபிக்கலாம். ඒ යාඥා කරන්න පුළුවන්. அவர் தேவன். උන්වහන්සේ දෙවියන් වහන්සේ. You can pray to the Holy Spirit because he is God. He is not just the power of God. He is God. பரிசுத்த ஆவியானவர் தேவனுடைய வல்லமை அல்ல. ශුද්ධාත්මයන් වහන්සේ මේ ඇවිල්ලා දෙවියන් වහන්සේගේ බලය නොවේ. அவர் தேவனாய் இருக்கிறார். උන්වහන්සේ දෙවියන් වහන්සේව සිටිනවා. அவரிடத்திலே கேளுங்கள். උන්වහන්සේගෙන් ඉල්ලන්න. பரிசுத்த ஆவியானவரே, ශුද්ධාත්මයන් වහන්සේ என் வாயை பரிசுத்தப்படுத்துங்க. මගේ මුඛය ඇවිල්ලා පිරිසුදු කරන්න. சொல்லக்கூடாததை சொல்லிவிட்டேன். කියන්න හොඳ නැති දෙයක් මං කිව්වා. Cleanse my mouth, O Holy Spirit. I uttered a bad word. பரிசுத்த ஆவியானவரே, என் மூளையை பரிசுத்தப்படுத்துங்கள். தீய சிந்தனை வந்து விட்டது. ශුද්ධාත්මයන් වහන්සේ මගේ මොළය පිරිසුදු කරන්න මට අශුද්ධ වූ සිතවිල්ලක් පැමිණියා. பரிசுத்த ஆவியானவரே, என் கண்களை பரிசுத்தப்படுத்துங்கள். இச்சையோடு பார்த்து விட்டேன். ස්වාමීන් වහන්සේ මගේ දෑස් ඇවිල්ලා ශුද්ධාත්මයන් වහන්සේ පිරිසුදු කරන්න මට ඇවිල්ලා තෘෂ්ණාව පැමිණියා. Cleanse my eyes, O Holy Spirit, for I lustfully looked. விளங்குதா உங்களுக்கு? Use the availability of the Holy Spirit for sanctification. நம்மை சுத்திகரிப்பதற்கு අපිව පිරිසුදු කරන්නට ஆயத்தமாயிருக்கும் பரிசுத்த ஆவியானவரை பயன்படுத்திக் கொள்ளுங்கள். සූදානමින් සිටිනා වූ ශුද්ධාත්මයන් වහන්සේව ඇවිල්ලා ප්‍රයෝජනයට ගන්න. அநேக கிறிஸ்தவர்களுடைய பிரச்சனை என்னவென்றால், බොහෝ කිතුණුවන්ගේ ප්‍රශ්නය මෙන්න මේකයි. நாம் பரிசுத்தமாவதற்கு, மனம் திரும்புவதற்கு අපි ශුද්ධ වීමට අපි පසුතැවිලි වෙන පිණිස ஆராதனைக்கு போக வேண்டும். දේව මෙහෙට යා යුතුයි. அந்த உணர்வு வர வேண்டும். ඒ හැඟීම එන්න ඕන. வேண்டாம். එපා. எந்த நேரமும் பரிசுத்த ஆவியானவர் உங்களுக்குள்ளே இருக்கிறார். உங்கள் சரீரம் அவருடைய ஆலயமாய். නිරතුරුවම ශුද්ධාත්මයන් වහන්සේ ඔබ තුල ඉනවා. උන්වහන්සේගේ මාලිගාව ඔබගේ ශරීරයයි. You don't have to wait to come for a service for sanctification, for repentance. You can do that all the time because your body is the temple of the Holy Spirit and He is willing to sanctify you.
வழங்குதா? තේරුණාද? எத்தனை பேர் இந்த என்னுடைய பேக்லையும் கிடக்குது, දැන් කී දෙනෙක් තමයි මගේ பேக் බෑග් එකේ තියෙනවා. இந்த வாயில சுஸ் சுஸ்னு அடிச்சுக்கிறது. මේ හිටපු ගමන් ඇවිල්ලා මේ කටට ස්ප්‍රේ එකක් ගාලා ගාලා මේ ගහනවා සමහරක් அந்த කට්ටිය. மின்ட் வாய் வாசத்துக்காக මේ කටේ සුවඳ නිසා மின்ட் ஃப்ளேவரை வச்சு சுஸ் சுஸ்னு අර அடிச்சுக்கிறாங்க. කටෙන් සුවඳ එන්න ඕන කියලා ගඳ නැති වෙන්න අර මින්ට් ෆ්ලේවර් එකෙන් අර මෙහෙම චුස් චුස් ගාලා ගහ ගන්නවා. இன்னொரு சின்ன ஜில்பி ஒன்று இருக்குது, තව පොඩි මොකද්ද ජිල්පියක් அது තියෙනවලු. திறந்தோன்னா பேப்பர் மாதிரி இருக்கும். ඒක මෙහෙම අරපු ගමන් මේ පත්තර කෑලි වගේ පේපර් වගේ அது ஒரு තියෙනවලු. பேப்பர் எடுத்து நாக்கில் வச்சுக்கிட்டா சும்மா அந்த மின்ட் டேஸ்டோட அப்படி வாயை அப்படின்னு வாசமாக்கி ඒ පේපර් කෑල්ලක් අරගෙන මෙහෙම අර දිවේ අර කට ඇතුලේ තියාගත්තා නම් අර මින්ට් සරත් එක්ක කලර අමුතු ෆීලිං එකක් තියෙනවා. இதெல்லாம் இல்லைன்னா இருக்கவே இருக்கு சுவிங்கம். சுவிங்கம் තව චුයින් ගමුත් තියෙනවා මේකට දාලා හපාගෙන ඉන්න. சுவிங்கத்தை போட்டோன்னா வாய் நாத்தம் போயிருந்தோம். ඒ කියන්නේ චුයින් ගම් දාපුවාම කටේ ගඳ යනවලු. நிறைய பேர் வந்து சுவிங்கத்துக்கு பதிலாக வெத்தலையை போடுவாங்க. බොහෝ දෙනෙක් ඇවිල්ලා චුයින් ගම් කන්න නැතුව බුලත් කනවා. බුලත් චුයින් ගම් වෙනකොට. விளங்குதா? So you know many people are concerned about their oral odor, so they use some oral spray, and they sometimes use this mint flavored little papers, you know, these sheets, and then some even chew gum, and some even in Sri Lanka they chew beetles, okay, not the creature beetle but a beetle leaf. ஒரு வாய் நாத்தத்துக்கே இவ்வளவு விஷயம்னா නිකම් මේ කට ගඳ ගහනකොට ඇවිල්ලා මේ වගේ දේවල් භාවිතා කරනවා නම් நம்முடைய ஆவி ஆத்மா சரீரத்தினுடைய பரிசுத்தம் எவ்வளவு முக்கியம். අපේ ආත්මේ ශාරීරියේ ප්‍රාණය ඇවිල්ලා සුද්ධකම කෙතරම් වැදගත්ද? If we are so concerned about our mouth odor, how much more should we be concerned about our spirit, soul and body? சில பேர் வந்து அந்த ஹேண்ட் சானிடைசர் வச்சிருப்பாங்க, அப்படி கையில க்ரீம் ஒன்று போட்டு இப்படி සමහරක් ඇවිල්ලා මේ සාක්කුව ඇවිල්ලා හැම වෙලේම සැනිටයිසර් තියාගෙන ඉන්නවා මෙහෙම අතට ගහලා හැම වෙලේම අත පිරිසුදු சில பேர் තියාගන්න. பார்த்தா எப்ப பார்த்தாலும் இப்படி ஹேங்கி ஒன்று வச்சு இப்படி க்ளீன் பண்ணிக்கிட்டே. සමහරක් අය හැම වෙලේම ඇවිල්ලා මේ ලේන්සුවක් තියාගෙන මෙහෙම පිහගෙන මෙහෙම පිරිසුදු කරගෙනම ඉන්නේ හැම වෙලේම. சில பொம்பளைகளை நீங்க பார்த்தீங்கன்னா සමහර කාන්තාවන් නොකටි බැලුවා නම් எப்ப பார்த்தாலும் ஒரு கண்ணாடி ஒன்று வச்சுக்கிட்டு හැම වෙලේම මොකක් හරි කණ්ණාඩියක් අතේ දෙන ගායන මෙහෙම හදාගෙනම තමයි ඉන්නේ. You know, some women, you know, they always clean themselves up, and you know, சில பேர் நம்ம பயலுக்கு வந்து ஒரு சீப் ஒன்று வச்சுக்கிருப்பாங்க. සමහරක් අපේ මල්ලිලා ඇවිල්ලා මේ තියන් ඉන්න පණාවක් තියන් ඉන්නවා. எடுத்து அது சீவிக்கிருவாங்க. හැම වෙලේම කොයිල පීරගෙන තමයි ඉන්නේ ඔළුව. சில பேர் வந்து இந்த தலைக்கு ஹேர் ஜெல் போட்டுக்கிட்டு இருப்பாங்க. සමහරක් අය ඇවිල්ලා ඔළුවට ஹேர் ජෙල් දාලා තියෙනවා. இதெல்லாம் நல்லதுதான். මේවා ඔක්කොම හොඳයි. பரிசுத்த ஆவியானவர் காத்து கொண்டிருக்கிறார் ஒவ்வொரு நிமிஷமும் நம்மை பரிசுத்தப்படுத்த. නමුත් සුද්ධාත්මයන් වහන්සේ බලාගෙන සිටිනවා සෑම මිනිත්තුවකම අපිව පිරිසුදු කරන්න. அப்போ ஏன் நாம் அசுத்த வாழ்க்கை வாழ வேண்டும்? එසේනම් ඇයි අපි අපිරිසුදු ජීවිතයක් ජීවත් විය යුත්තේ? தப்பு நடக்குமா நடக்காதா? වැරදි සිද්ධ වෙනවද නැද්ද? நடக்கும். සිද්ධ වෙනවා. நடக்கட்டும். සිද්ධ වුණද? மன்னிப்பை கேட்டுக்கொண்டு සමාව අරගෙන பரிசுத்தமாகிக் கொண்டு අපි පිරිසුදු වෙලා நாம் வாழுவதற்கு நமக்கு பரிசுத்த ஆவியானவர் இருக்கிறார். අපි ජීවත් වෙන පිණිස සුද්ධාත්මයන් වහන්සේ අපිට සිටිනවා. Yes, we would err, we would make mistakes, but the Holy Spirit is there to cleanse us and sanctify us all the time, so we don't have to live dirty lives. அசுத்த வாழ்க்கை வாழ கிறிஸ்தவனுக்கு அவசியமே இல்லை. අශුද්ධ ජීවිතය ජීවන්තර කිතුරුවන්ට අවශ්‍යම නැහැ. இதைத்தான் பேதுரு சொல்லுகிறார். මේක තමයි පේතෘස් තුමා කියන්නේ. பேதுரு சொல்லுகிறார், நீங்கள் அசுத்தர்களாய் வாழ வேண்டிய அவசியம் இல்லை. පේතෘස් තුමා කියනවා ඔබ අශුද්ධය ලෙස ජීවත් වෙන්න අවශ්‍ය නැහැ. உங்களை சுத்திகரிக்கும் பரிசுத்த ஆவியானவர் உங்களோடு இருக்கிறார். ඔබව සුද්ධ කරනා වූ ශුද්ධාත්මයන් වහන්සේ ඔබත් සමග සිටිනවා. You don't have to live an unclean life, for the Holy Spirit is there with you to sanctify you all the time. Okay? So பிதா என்ன செய்கிறார்? නිසා පියාණන් වහන්සේ මොනවද කරන්නේ? உலக தோற்றத்துக்கு முதலே நம்மை தெரிந்து முன்குறித்து வைத்திருக்கிறார். ලෝකයේ පටන් ගන්න පෙරම ඇවිල්ලා අපිව තෝරාගෙන අපිව ගැන සඳහන් කරගෙන සිටිනවා. அவருக்கு நாம் அவ்வளவு முக்கியமா. උන්වහන්සේට ඊතරම් අපිව වැදගත්ලු. What does the Father God do? He has chosen us even before the creation of the earth. That's how important we are to him. பரிசுத்த ஆவியானவர் என்ன செய்கிறார்? ශුද්ධාත්මයන් වහන්සේ කුමක්ද කරන්නේ? நம்மை பரிசுத்தமாக்கிக் கொண்டிருக்கிறார். අපිව සුද්ධ කරගෙන සිටිනවා. எந்த நேரமும். නිරතුරුවම. What does the Holy Spirit do? He is sanctifying us on a daily basis. கடைசியாக අවසාන වශයෙන් இயேசு கிறிஸ்து என்ன செய்கிறார்? ක්‍රිස්තුස් වහන්සේ කුමක්ද කරන්නේ? இயேசு கிறிஸ்துனுடைய இரத்தம் தெளிக்கப்படுதலுக்கு යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ලේ ඉසිනු ලැබීමටත් for the sprinkling of the blood of Jesus. இயேசுவானவர்
நமக்காக ரத்தம் சிந்தினது மாத்திரமல்ல, යේසුස් වහන්සේ අපි උදෙසා රුධිරිය වගුරුවව පමණක් නොවේ. அவருடைய இரத்தத்தை எப்பொழுதும் நம்மேல் தெளித்துக் கொண்டே இருக்கிறார். උන්වහන්සේගේ ලේ නිරතුරුවම අපි මත ඉසිමින් සිටිනවා. Jesus did not just shed his blood on the cross, but the blood of Jesus is sprinkled upon us on a daily basis. இயேசுவின் இரத்தம் என்பது ஒரு சாதாரண இரத்தம் அல்ல. යේසුස් වහන්සේගේ ලේ කියන්නේ ඉතා සාධාරණ වූ ලේ නොවේ. இயேசுவின் இரத்தம் என்னென்ன காரியங்களை செய்தது? යේසුස් වහන්සේගේ ලේ මොන මොන කාරණාවන්ද කළේ? எல்லாவற்றையும் அல்ல, சிலவற்றை சொல்லுகிறேன். සෑම දෙයක් නොමේ සමහරක් දේවල් කියන්න. What did the blood of Jesus do? I'm not going to tell you the whole thing, but certain things. இயேசுவின் இரத்தம் நமது பாவங்களை நீக்கி நம்மை சுத்திகரித்தது. යේසුස් වහන්සේගේ ලේ අපේ පාපේ ඉවත් කර අපිව පිරිසුදු කරනු The ලැබුවා. blood of Jesus cleansed our sins, okay, and gave us salvation. Okay? இயேசுவின் இரத்தம் நமக்கு ஜெயத்தை கொடுத்தது. යේසුස් වහන්සේගේ ලේ අපිට ජයග්‍රහණය ලබා The දුන්නා. blood of Jesus gave us the victory. இயேசுவின் இரத்தம் நமக்கு புதிய உடன்படிக்கையாய் கிடைத்தது. යේසුස් වහන්සේගේ ලේ ඇවිල්ලා අපිට අලුත් ගිවිසුමක් ලබා දුන්නා. The blood of Jesus gave us the new covenant with God. Wow! இயேசுவின் இரத்தம் நமக்காக செலுத்தப்பட்டது ஒரு கிரயமாக. යේසුස් වහන්සේගේ ලේ ඇවිල්ලා අපි උදෙසා ඇවිල්ලා පුදනු ලැබුණා එක මිලයක් ලෙස. The blood of Jesus acted as a payment for our redemption. இயேசுவின் இரத்தம் நம்மை பாதுகாக்கிறது. යේසුස් වහන්සේගේ ලේ අපිව ආරක්ෂා කරනවා. The blood of Jesus is protecting us. உங்களுக்கு தெரியுமா? ඔබලට දන්නවද? பிசாசு යක්ෂයා பிசாசுக்கு இரத்த வெறி இருக்கிறது. ஆமா. යකාට ඇවිල්ලා මේ ලේ ආසාව ලේ පිපාසය තියෙනවා. The devil has a blood thirsty element. Do you know that? அதனால் தான் இன்றைக்கு உலகத்தில் எங்கு பார்த்தாலும் இரத்தம் சிந்துதல். ඒ නිසා තමයි ලෝකයේ අද කොහේ බැලුවත් ඇවේ හැමතැනම ලේ වැගිරීම සිදු වෙන්නේ. That's why you see bloodshed all over the world, because the devil loves blood. பிசாசுக்கு இரத்தம் என்றால் சரியான ඒ ஆசை. කියන්නේ යකාට ලේ කියලා කියන්නේ හරි පෙරේතයි ලේ වලට. ஆனால் பிசாசு பயப்படும் ஒரே இரத்தம் இயேசுவின். නමුත් යකා බය වෙන්නව එකම ලේ ඇවිල්ලා යේසුස් වහන්සේගේ ලේ විතරයි. But the only blood that the devil is afraid of is the blood of Jesus. அந்த இரத்தம் எங்கள் மேல் தெளிக்கப்பட்டிருக்கிறது. ඒ ලේ ඇවිල්ලා අපේ මත ඉසනු ලැබුවා. That blood is sprinkled upon us. இன்றைக்கு அநேக கிறிஸ்தவர்கள் பிசாசுக்கு பயம். අද බොහෝ කිතුණා නැවිලා යකාට බයයි. ஆமாவா இல்லையா? හවුද නැද්ද? நீங்க இருட்டுக்கு பயப்படுங்க, எனக்கு பரவாயில்ல. ඔබ රාත්‍රියට බය වෙන්න කරුවලට බය වෙන්න මට ප්‍රශ්නයක් නැහැ. கரப்பான் பூச்சிக்கு பயப்படுங்க, எனக்கு பரவாயில்ல. කැරපොත්තට බය වෙන්න ප්‍රශ්නයක් නැහැ. பாம்புக்கு பயப்படுங்க, பரவாயில்ல. නයාට බය වෙන්න ප්‍රශ්නයක් නැහැ. ஆனா போயும் போயும் பிசாசுக்கு எவனாவது பயப்படுவானா? ගිහිල්ලා ගිහිල්ලා මොකෙක් හරි යකාට බය වෙනවද? It's okay if you are phobic against the darkness, against the cockroach, against the serpent. Okay? But can a Christian be afraid of the devil? பிசாசு எங்களை பார்க்கும் பொழுது பயம். යක්ෂයා අපිව බලනකොට ඌට බයයි. ஏனென்றால் நம் மேல் இயேசுவின் இரத்தம் தெளிக்கப்பட்டிருக்கு. ඇයි අපි මත උන්වහන්සේගේ ලේ ඉසලා තිබෙනවා. The devil is scared to look at us because of the blood of Jesus that has been sprinkled upon us. இது உண்மையோ பொய்யோ தெரியல. මේක ඇත්තක්ද බොරුවද කියලා දන්නේ නැහැ. உண்மையா இருக்கும் என்று நான் நம்புகிறேன். ඒක ඇත්ත වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. I don't know what I'm going to say is true or false, but I believe it's true. DGS தினகரன் ஐயா ஒரு நாள் திடீரென எழும்பினாராம். දවසක් DGS දිනකරන් දේවගැතිතුමා උදෑසන නැගිට්ටලු දවසක්. திடீர்னு இப்படி முழிப்பு ஏதோ ஒன்று இருக்கிறது ரூம்ல இருக்கிற மாதிரி தெரியும், டக்குன்னு திடுக்கிட்டு எழும்பினார். එක පාටම ඇවිල්ලා ඇහැරුණාලු වෙලා මොනවද එකක් රූමේ තියෙනවා කාමරේ තියෙනවා කියලා එක පාටම අවදි වුණාලු. கால் மாட்டுல ஒரு பயங்கர கோரமான உருவத்தோட பிசாசு உட்கார்ந்திருக்கானா. ඒ කියන්නේ එක ඒ කියන්නේ මේ පුටුවක ஏன்னா කකුල ඉස්සරහා ඇවිල්ලා නිකන් එක විරූපී ආකාරයකට යකා හැම ඉස්සරහා ඉන්නවලු. There was a man of God called DGS Dinakaran in India, a wonderful man. One day he woke up suddenly with a eerie feeling and he saw the devil in his most abominable appearance was seated by his bedside. இப்படி எழுப்பி பார்த்துட்டு நீயா அடுத்த பக்கம் திரும்பி படுத்துட்டாராம். நீயா அப்படின்னு அடுத்த பக்கம் திரும்பி படுத்து தூங்கிட்டாராம். එක පාටම ඔහු නැගිටලා බලපුවා උඹද කියලා අනිත් පැත්ත හැරලා නිදාගත්තා. So he woke up and saw this devil and then it's you, and he turned around and he slept. நான் நினைக்கிறேன் இது உண்மையான கதை என்று. මම හිතනවා මේක ඇත්ත කතාවක් කියලා.
இதுதான் உண்மையான பரிசுத்தவானுக்கு அழகு. මේක තමා ඉතා ලස්සන ශුද්ධවන්තයෙකුට ලස්සනම දේ. I believe this is true, and it has happened to me also. எனக்கும் நடந்திருக்கு. என் கதையை ஏன் ඒ சொல்லுவாங்க? කියන්නේ මටත් ඒක සිද්ධ වෙලා තියෙනවා. ඇයි මගේ කතාව මං කියන්නේ? எனக்கு நடந்திருக்கிறது என்று மேசிக்கு தெரியும். ඒ කියන්නේ මට සිද්ධ වෙලා තියෙනවා කියලා සහෝදර මාසිට දන්නවා. என்ன நான் செய்யாததை நான் ஜனங்களுக்கு பிரசங்கம் பண்ண மாட்டேன். ඒ කියන්නේ මම කරපු නැති දෙයක් මම කතාවක් මගේ ජනතාවට දේශනා කරන්නේ. எப்படியெல்லாம் பிசாசு என்னை வந்து பயமுறுத்தி இருக்கிறது என்று மேசிக்கு தெரியும். කොයි ආකාරයට යකා ඇවිල්ලා පාස්ටර්ව බය කරන්න හදනවද කියලා සහෝදර මාසිට දන්නවා. இயேசுவின் ரத்தம் தெளிக்கப்பட்ட ஜனங்கள் நாம். යේසුස් වහන්සේගේ ලේ ඉසෙනු ලැබුවා වූ ජනතාව අපි. நம்மை பார்த்து தான் அந்த பிசாசு பயப்பட வேண்டும். අපිව බලලා තමයි යකා බය වෙන්න ඕන. You know, we are people on whom the blood of Jesus is sprinkled, and the devil should be afraid to death when he sees us. ஆனா என்ன நடக்குது? නමුත් කුමක්ද සිද්ධ වෙන්නේ? நம்ம கால் மாட்டுல பேய் இருக்க தேவையில்லை. අපේ අඳ යට අඳ ගාව ඇවිල්ලා යකා ඉන්න අවශ්‍ය නැහැ. பேய் மாதிரி ஏதாவது இருந்தா போதும். යකා වගේ මොකක් හරි තිබ්බනම් இயேசுவின் நாமத்தில், இயேசுவின் தஞ்சம், இயேசுவின் தஞ்சம், இயேசுவின் தஞ்சம், இயேசுவின் நாமத்தில். ஐயோ அம்மா, යේසුස් වහන්සේගේ නම, යේසුස් වහන්සේගේ නම, යේසුස් වහන්සේගේ ලේ අයියෝ අම්මා. அத பார்த்தா பிசாசுக்கு எவ்வளவு சந்தோஷமா. ඒක බැලුවා නම් යකාට කොච්චර සන්තෝෂයිද දන්නවද? ஏன்டி இப்படி பயந்து சாவுறீங்க? ඇයි බං උඹ මෙහෙම ඇවිල්ලා නිකන් මැරෙන්න හදන්නේ? If we see something like the devil, we are paranoid and we say, oh, the blood of Jesus, in the name of Jesus. ஐயோ ஐயோ. ஒரு முறை එක දවසක් ஒரு ஊழியக்காரருடைய வீட்டில் ஒரு மீட்டிங் நடக்குது. நான் அந்த காலத்தில் வாகனத்தை ஓட்டிக்கிட்டு இருக்கிறேன். එක දේව සේවකයෙකුගේ නිවසක ඇවිල්ලා රැස්වීමක් සිදු වෙනවා. මම ඒ දවස්වල ඇවිල්ලා මගේ වාහනේ එලවගෙන ඉන්නවා සේවයට. ஒரு பொம்பளைக்கு பிசாசு வந்து ஆடுது. එක කාන්තාවකට යක්ෂයෙක් වැහිලා නටනවා. ஒரு 5-10 பேர் அந்த பொம்பளையை இருக்க பிடிச்சிருக்காங்க நிலத்தோட දැන් வச்சு. 10 දෙනෙක් 5 දෙනෙක් එකතු වෙලා අර කාන්තාව හිර කරගෙන අල්ලගෙන ඉන්නවා. கண்டுபிடிச்சிட்டாங்க காளி பிசாசு. මේ හඳුනා ගත්ත ඇවිල්ලා දැන් වැහිලා ඉන්නේ කාලි කියලා. ஒரு சீலை கட்டின டீசென்டான ஒரு அம்மா, දැන් මේ සාරියක් ඇඳ ගත්තා හොඳ මේ ඩීසන්ට් එක අම්මා කෙනෙක් அது வந்து காளி යண்ட காளி යண்ட அப்படின்னு சிங்களத்துல சொல்லுது. ඒ කියන්නේ මේ ඒ කාන්තාව ඇවිල්ලා ඒ අම්මා ඇවිල්ලා බලලා කාලි යන්න කාලි යන්න කියලා කියනවා. அதாவது காளி போங்க, காளி போங்க அப்படிங்குது. அது திரும்பி இந்த பொம்பளை பார்த்தோன்னா இந்த அம்மா சீலையை தூக்கிட்டு இங்கிட்டு ஓடுது. එක පාටම ඒ අර යකා වැහිලා ඉන්න කාන්තාව කියලා මෙහෙම බලපුවාම ඒකේ මේ කාන්ත මෙයා ආච්චි එහාට පයින්න ගත්තා. இத நானும் மர்சியும் பார்க்குறோம். எங்களுக்கு சிரிப்பா இருக்கு. දැන් මේක පාස්ටර්ටයි සහෝදර මාසිටයි බලලා hina යනවා. ஆஃப்டர் ஆல் அது ஒரு பிசாசு. කියන්නේ නිකන් එක යකෙක් වැහිලා ඉන්නේ. அந்த ஜடங்கள் எல்லாம் அத புடிச்சு அத மிதிச்சு அத அமுக்கி பிரிய போராட ரெஸ்லிங் மேட்ச் மாதிரி. ඒ කියන්නේ එතන වටේ ඉන්න මිනිස්සු ඔක්කොම එක අල්ලගෙන එක මිරිකලා එක පාංගලා නිකන් මේ රෙස්ලින් මැච් එකක් ගහනවා වගේ දඟලනවා. So this woman was, manifesting demons, and people were holding her to the ground. They were pushing her against the floor, and there was a big scene, and Mercy and I were enjoying seeing the drama of our people. நம்ம ஆளுகிட்ட லட்சணத்தை பார்த்து தான் எனக்கு சிரிப்பு. දැන් අපේ කට්ටිය ඇවිල්ලා මේ හැසිරීම බලලා තමයි ඇවිල්ලා අපිට hina ගියේ. அவங்க யாருக்கும் தெரியாது நான் ஒரு பாஸ்டர்னு எல்லாம் நினைச்சிட்டு இருக்காங்க நான் டிரைவர்னு. ඒ කියන්නේ කාටවත් දන්නේ නැහැ ඇවිල්ලා දේවගතිවරයා ඇවිල්ලා බයික දේව සේවකෙක් කියලා ඔක්කොමලා හිතන් හිටියේ මෙයා ඩ්‍රයිවර් කියලා. டிரைவர் பஞ்சாதியும் வந்திருக்கிறோம். එයා ඩ්‍රයිවරුයි ඩ්‍රයිවර්ගේ බහරයාවයි ඇවිල්ලා ඉන්න කියලා ඔක්කොමලා හිතයි තියාගෙන හිටියේ. Mercy சொல்லுது என்கிட்ட, සහෝදර මාසි ඇවිල්ලා කිව්වලු அப்பா நீங்க போயிட்டு ஒரு வழி பண்ணுங்களே, பாருங்களே இந்த பிசாசு இவங்களை குழப்பிக்கிட்டு இருக்குது. අනේ ඔයා ගිහිල්ලා ඇවිල්ලා බලන්නකෝ යකා ඇවිල්ලා පිස්සු නටාගෙන ඉන්නවා කියලා ඔයා මොන හරි කරන්නකෝ. So Mercy told me, no, they didn't know that I was a pastor. They thought I am just a driver. So Mercy told me, go and do something. Can you see? இது இவங்க பிசாச விரட்டல, பிசாசு இவங்களை விரட்டிக்கிட்டு දැන් මේ කට්ටිය යකා එලවන්නේ යකා මේ කට්ටිය වෙලවගෙන ඉන්නවා. They were not casting the demon away. The demon was casting them away.
நான் போனேன், நான் அப்படி சொன்னேன், எல்லாரும் கையை எடுங்க. මම ගිහලා කිව්වා කොහොමද අනේ මේ කරුණාකර ඔක්කොම අත ගන්න. அப்ப அது வீர கொண்டு பாயுது என்கிட்ட. ඒකේ ඇවිල්ලා බංගාලා පයින්ඩ හදන මේ මං ගාවට. இல்லடி இயேசுவின் நாமத்தில். නැවතියන්ගේ යේසුස් වහන්සේගේ නාමයෙන්. அப்படியே நின்றுச்சு. එහෙම නැවතුණා. உடனே அந்த வீட்டுக்காரர் சொல்றாரு, එතකොට ඒ ගෙදර අය කියනවා. ஓகே ஓகே ஹரி, ஹரி. இதர வைக்கனா, ගෙදර එක්කන කියනවා. எவ்ரிதிங் இஸ் அண்டர் கண்ட்ரோல், எவ்ரிதிங் இஸ் அண்டர் கண்ட்ரோல். ஓகே ஓகே அவருக்கு பெரிய சந்தோஷம். வாவ், இந்த பிசாசு கட்டுப்பாட்டுக்குள்ள வந்துருச்சு, கட்டுப்பாட்டுக்குள்ள வந்துருச்சுன்னு ஷாக் ஆகுது. එයාට එයා ගෙදර ලොකු එක්කන ඇවිල්ලා හරි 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 දැන් යකා නැවතුණා. ඔක්කොම නැවතුණා. හරි හරි දැන් ප්‍රශ්න ඉවරයි. இந்த நேரடியாக பார்த்து கொண்டிருக்கிறவர்களுக்கும் சொல்லுகிறேன், සජීවීව බලන අයට කියන්නම්. உங்களுக்கும் சொல்லுகிறேன், ඔබලටත් කියන්නම්. பிசாசுகள் நம்மை பார்த்து பயப்படுகின்றன. යක්ෂයන් අපිව බලලා බය වෙන්න ඕන. The demons are afraid of us. බය වෙනවා, බය වෙන්න ඕන නෙවෙයි. උන් දන්නවා බය වෙන්න ඕනේ කියලා. උන් බය වෙනවා. උන්ට දේශනා කරන්න ඕනේ, අපේ උන්ට තමයි දේශනා කරන්න ඕනේ. උන් හොඳට අවංක දෙහිලිවන්ත හැටියට උන් ඉන්නවා යක්කු. இந்த பிசாசுகள் நல்ல விசுவாசிகளா இருக்குது. நம்ம ஆளுகளுக்கு தான் ஒழுங்கா விசுவாசியா இருக்க ඒ தெரியும். කියන්නේ යක්ෂයෝ හොඳ ඇදහිලිවන්තයෝ වගේ ඉන්නවා. අපේ අයට තමයි හරියට ඉන්න බැරි. ஏன்னா வேதம் சொல்லுகிறது பிசாசு விசுவாசித்து நடுங்குகிறது ඒ என்று. කියන්නේ බයිබලේ කියනවා ඇවිල්ලා යක්ෂයෝ ඇවිල්ලා ඇදහිලිවන්තයන්ට බය වෙනවා, වෙවුලනවා කියලා. விளங்குதா உங்களுக்கு? நம்ம ஆள் என்ன செய்றோம்? අපේ අය මොනවද කරන්න ඕන? பிசாசு பிடித்தவர்களை යක්ෂයෝ වැහිච්ච උන්ව අය அவர்களை கொண்டு வந்து ඔවුන් රැගෙන ඇවිල්ලා தலை முடிய புடிச்சு මේම කොණ්ඩෙන් එහෙම අල්ලගෙන உருட்டி புரட்டி මේම අම්බරලා එහෙට මෙහෙට පොඩ්ඩක් පෙරලලා அதுவும் கலஸ் காட்டும். ඒකිට ඇවිල්ලා කලස් දායි මෙහෙම. பிசாசு பிடிச்சாலும் வந்து ஜாஸ் சூஸ் சூஸ்ங்கும். ඒ කියන්නේ යක්ෂයා අල්ලවුවා නම් ඇවිල්ලා ඒකට පාත්තයි අරේ මේම කරලා. இந்த யூடியூப்ல பார்த்தா கவலையா இருக்கு. YouTube එකේ බලනවා හරිම දුකයි. சில ஊழியக்காரர்கள் இந்த பிசாசு பிடித்தவர்களோடு போராடும் போராட்டத்தை பார்க்க வெட்கமா இருக்கு. සමහරක් සේවකයෝ ඇවිල්ලා යක්ෂයෝ අල්ලගත් වැහිච්ච අයත් එක්ක දඟලන පොරබැදීම බැලුවා නම් ඇවිල්ලා ලැජ්ජයි. 33 வருஷம் ஊழியம் செய்திருக்கிறேன். අවුරුදු 33ක් සේවය කරනවා. நான் முதல் பிசாசு துரத்தினதை கண்டது பாஸ்டர் போஸ்கோ குணவர்தன என்ற பாஸ்டர் பிசாசை துரத்தினதை நான் ඒ கண்டிருக்கிறேன். කියන්නේ ප්‍රථමයෙන් ඇවිල්ලා මම දැක්කේ ඇවිල්ලා ඉස්සල්ලාම ජීවිතේ ඇවිල්ලා යකෙක් කෙලවන එක ඇවිල්ලා බොස්කෝ ගුණවර්ධන කියන පාස්ටර්. The first time I saw somebody casting the devil out was in 1979 by Pastor Bosco Gunawardana. அந்த பிசாசு பிடித்த பிள்ளை ඒ යක්ෂයා වැහිච්ච දරුවා வாயில என்ன போட்டாலும் அது கண்ணாடியாய் மாறுகிறது. போத்தால் காட்டு வேணுமா? ඒ කියන්නේ මොනවත් කටට දැම්මත් ඒ හැම දෙයක්ම ඇවිල්ලා බෝතල් කටු වෙනවා. பான் துண்டை வாயிலே போட்டால் கடிக்கும் பொழுது அப்படி கண்ணாடியா மாறுது. பாங்கல்ல පාන් කෑල්ලක් ඇවිල්ලා කටට දැම්මත් ඒකත් ඇවිල්ලා බෝතල් කටුවක් වෙන කන්නඩියක් இதெல்லாம் වෙනවා. ஒரிஜினல் பேய், சும்மா பேய் இல்ல. මේ ඇවිල්ලා නිකන් යක්කු නෙවෙයි ඔරිජිනල් යක්කු. You know, this is recorded, right? This is recorded. Okay, this is recorded. What I am saying is known by Pastor Stephen, Pastor Mani, Pastor David, Pastor Yoganathan, Pastor Masilamani. இப்போ நான் சொன்ன இந்த பெயர்கள் உள்ள ஊழியர்கள் இன்றைக்கு இருக்கிறார்கள். இவர்களுக்கெல்லாம் நான் சொல்லுகிற கதை தெரியும். நான் சொல்வது பொய்யல்ல. දැන් දේවදාසයන් නම් වලින් කියවෝ දේවදාසයෝ ඇවිල්ලා තාමත් ඉන්නේ. ඔවුන්ටත් මේ කතාව තාම දන්නවා. මම මේ බොරුවක් නෙවෙයි කියන්නේ. பான் துண்டை வாயில் வைத்தவுடன் அந்த சின்ன பிள்ளை, அந்த சிறுமி வாயிலே கண்ணாடியாய் மாறுகிறது. ඒ කියන්නේ ඒ දරුවා ඇවිල්ලා මොනවද කරන්නේ? පාන් කෑල්ල කටේ තිබ්බහම කට ඇතුලේ ඒක ඇවිල්ලා මේ ග්ලාස් එකක් වගේ වෙනස් වෙනවා. பாஸ்டர் போஸ்கோ எப்படி துரத்தினார் தெரியுமா? පාස්ටර් බොස්කෝ කොහොමද දන්නවද යකාව එළෙව්වේ? ஒரு வார்த்தை, එක වචනයයි. பிசாசே ඒ යකා இவளை விட்டு போய் இயேசுவின் මගෙන් நாமத்தில். උඹ ඵලයන් කියලා එච්චරයි යේසුස් වහන්සේ உடனே නමයෙන්. பிசாசு போய் එක පාටම යකා ගියා. அந்த பிள்ளை சுகமானாள். ඒ දරුවා හොඳ සුවය ලැබුවා. The pastor commanded, Pastor Bosco commanded the demon to leave that girl, and the demon left like that. என்னுடைய இரண்டாவது பாஸ்டர் මගේ දෙවනි දේවක දාසයා பாஸ்டர் ஆண்டன் ஜார்ஜ், පාස්ටර් ඇන්ටන් ජෝර්ජ් மர்சி உட் அண்ணன். යේසු සහෝදර මර්සිගේ සහෝදරයා. ஆஹா. ஒரு பொம்பளை வருது, அது வாயில இருந்து முட்டை முட்டையா வெளியே வருது. ඒක කාන්තාවක් එනවා. ඒ කාන්තාවේ කටින් බිත්තර වැටෙනවා. Pastor Anton was casting a demon out because a woman was exiting eggs. ஒரு பொம்பளை சுண்டு விரல்ல நின்றுக்கிட்டு சுர்ன்னு சுத்துது. එක කාන්තාවක් ඇවිල්ලා මෙහෙම මහා බුඩාගිල්ලේ හිටගෙන රුසුර් ගාලා කරගෙනවා. One woman was just standing on her tiny toe and she was rotating like a fan. இயேசுவின் நாமத்துல போ பிசாசேன்னு போயிருச்சு. යේසුස් වහන්සේගේ නාමයෙන් ඵලයන් යකා කියපුවාම යනවා. He just said in the name of Jesus get out, and the demon left. இவற்றை பார்த்து ஊழியத்துக்கு வந்த நான் මේවා ඔක්කොම බලලා සේවයට ආපු මට எத்தனை பிசாசுகளை துரத்திருப்பேன். කොච්චර යක්කු එලවලා තියෙනවද? ஒரு நாளும்
එක දවසක්වත් நான் பிசாசுகளோடு போராடினது கிடையாது. මම යකත් එක්ක ඇවිල්ලා පොරබදින්නේ. விளங்குதா? ஏன்? ඇයි? இயேசுவின் நாமம். යේසුස් වහන්සේගේ නාමයෙන්. நான் அல்ல. මම නොවේ. நான் பெரிய ஆளே கிடையாது. මම ලොකු පුද්ගලයෙක් නෙවෙයි. ஆனால் உலகத்திலே இருக்கிறவனை விட எனக்குள்ளே இருப்பவர் பெரியவர். නමුත් ලෝකේ ඉන්න අයට වඩා මා තුල සිටිනා වූ තනන් වහන්සේ බලවත්. I am not big, you are not big, you are not big, but he that is in you is greater than he that is in the world. இந்த வீடியோ பார்க்கறவங்க கிட்ட சொல்றேன், මේ වීඩියෝ එක බලන අයට කියන්නම්. நீங்கள் பெரிய ஆள் இல்லை. ඔබ ලොකු කෙනෙක් නොවේ. உங்களுக்கு பலவீனம் இருக்கிறது. ඔබට බැලහිනකම් ඇති. ஆனால் உங்களுக்குள்ளே இருக்கிற இயேசு නමුත් ඔබ තුල සිටිනා වූ යේසුස් වහන්සේ பெரியவர். විශාලයි. அத்தனை பிசாசுகளும் உங்களுக்குள்ளே இருக்கிற இயேசுவை பார்த்து பயப்பட்டு ඒ හැම යකෙක්ම ඇවිල්ලා ඔබ තුල තිබෙනා වූ යේසුස් වහන්සේ දැකලා බය වෙනවා. கூப்பிட்டு வச்சுக்கிட்டு අඬ ගහලා ඇවිල්ලා அந்த ஆள்கிட்ட பிசாசோட இவங்க உரையாடல், டிவி இன்டர்வியூ நடக்கும். ඒ පුද්ගලයා ගෙනත් තියලා යකහ වැහිච්ච එකත් එක්ක ටීවී ඉන්ටර්විව් යනවා. எங்க இருந்து வர்ற කොහේ ඉඳලාද එන්නේ? அது சொல்லும். ඒ කියයි යකා කියයි. அட்ரஸ் எல்லாம் சொல்லும். எப்ப வந்த? කො කවද්ද ආවේ? நான் ஏன் வந்த? ඇයි ආවේ? ஏன் இதெல்லாம்? ඇයි මේවා? ஏன் பேரட்ரா? மத்தது பிசாசுனாலே பொய்க்கு பிதா. ඒ කියන්නේ යකා කියන්නේ බොරුවට පියා. நீங்க கேட்டோன்னா உண்மையை சொல்லிருமோ? ආපු ගමන් ඇත්තම කියයිද? ஏன் அதோட இன்டர்வியூ நடத்துறீங்க? ඇයි මොනවද මේ සම්මුඛ සාකච්ඡා තියන්නේ? ஏன் அதுல தலைமுடிய புடிச்சு உருட்டி புரட்டி தடுமாறுறீங்க? ඇයි අර කොණ්ඩේ අල්ලලා මේම කරකවලා අම්බරලා පිටි අම්බරන්නේ දාලා? ஐயோ, இந்த யூடியூப்ல பாருங்க, මේ YouTube එකේ බලන්න. பிசாசு பிடிச்ச பொம்பளட நெஞ்ச பிடிச்சுக்கிறாங்க சில අර பேர். යකා වෙයිලා ඉන්නව කාන්තාවගේ මේම බබු අල්ල ගන්නවා. என்னடி காணிவல் காட்டுறீங்களா? මොකද මේ කානිවල් පෙන්වන්නේ? அவமானமா இல்லையா? அவமானமா இல்லையா? මේක ඉතා අප්‍රසන්න දෙයක් නොවේද? Why are you struggling to cast a demon out? Why are you striving? பிசாசை துரத்த ஏன் ඇයි கஷ்டப்படுகிறீர்கள்? යකා එලවන්නේ එච්චර අමාරු වෙන්නේ? பிசாசு உங்களை பார்த்து ஓட போவதில்லை. යකා ඔබ බලලා දුවන්න යන්නේ. நீங்கள் பயன்படுத்துகிற நாமம் අපි භාවිතා කරන්නා වූ නාමය அது இயேசுவின் நாமம். ඒ යේසුස් වහන්සේගේ නාමය. இயேசுவின் நாமம் அவ்வளவு வல்லமையான நாமமாய் வந்ததற்கு காரணம் என்ன? යේසුස් වහන්සේගේ නාමය තරම් බලවත් නාමයක් ලෙස එන්න කාරණාව කුමක්ද? இயேசுவானவர் சிந்தின ரத்தம். යේසුස් වහන්සේ විසින් වගුරුණු ලබා වූ ලේ. இயேசுவின் ரத்தம் ஜெயம். උන්වහන්සේගේ රුධිරයට ජය තිබෙනවා. You don't have to strive to cast demons out because you are using the name of Jesus, which is all powerful, because of Jesus's shed blood. அந்த இயேசுவின் ரத்தம் தெளிக்கப்பட்ட ஜனம் நாங்கள். ඒ යේසුස් වහන්සේගේ ලේ ඉසිනු ලැබුවා වූ ජනතාව තමයි අපි. நான் பிசாசு துரத்துறதெல்லாம் வீடியோ எடுத்து யூடியூப்ல போட மாட்டேன். මම යක්කු එලවනේ අරගෙන ඇවිල්ලා ඒක වීඩියෝ කරලා YouTube එකේ දාන්නේ. ஆனால் என்னோடு ஊழியத்தில் இருந்தவர்களுக்கு தெரியும். නමුත් දේවදාසයත් එක්ක ඇවිල්ලා දේව සේවයේ සිටිනව අයට දන්නවා. பெரிய பெரிய பிசாசெல்லாம் ஆடுனா ලොකු ලොකු යක්කු කොහමද සැලෙන්නේ කියලා. ஒரே வார்த்தை, එක වචනයයි. ஆடாத, නටන්න එපා. நில். නැවතියන්. இயேசுவின் நாமத்திலே යේසුස් වහන්සේගේ නාමයෙන් நிக்கணும். නවතින්න ඕන. உட்காரு இயேசுவின் நாமத்தில். ඉඳගනින් යේසුස් වහන්සේගේ නාමයෙන් உட்காரணும். ඉඳ ගන්න ඕන. போ இயேசுவின் පළ යේසුස් වහන්සේගේ නාමයෙන් යන්න ඕන. போகணும். சுரேஷ் சொன்னா யாரும் கேட்க தேவையில்லை. තුෂාර කිව්වනම් කවුරුත් අහන්න ඕනේ. Nobody needs to listen if Suresh says. But if I say in the name of Jesus, the devil will have to obey. ஆனால் இயேசுவின் நாமத்திலே என்று நான் சொன்னால் නමුත් යේසුස් වහන්සේගේ නාමයෙන් කියලා කිව්වනම් பிசாசு கேட்கத்தான் வேண்டும், යකා අහන්න තමයි ඕන. கீழ்ப்படியத்தான் வேண்டும். කීකරු වෙන්න තමයි ඕන. சுரேஷ்னால் அல்ல, තුෂාරවත් සුරේෂ්වත් නිසා නොවේ. இயேசுவின் மீது. යේසුස් වහන්සේ නිසා. இயேசு எத்தனை பிசாசுகளை துரத்தி යේසුස් වහන්සේගේ තරම් යක්කු එලෙව්වද? பேர் அட்ரஸ் எல்லாம் கேட்டுக்கிட்டு இருந்தாங்க. ඇඩ්‍රස් ඔක්කොම අහගෙන හිටියද? மகதலேனா மரியாள் இடத்துல இருந்து 7 பிசாசுகளை துரத்தினார் இயேசு. මග්දලාහි මරියා ගාමින් ඇවිල්ලා යක්කු 7ක් එලෙව්වා. 7 டிவி சேனலை கொண்டாந்து வச்சுக்கிட்டு இன்டர்வியூ எடுத்தாரா? මේ නාලිකා 7ක් ඇවිල්ලා සම්මුඛ සාකච්ඡා 7ක් ගත්තද? இப்பொழுது நான் பிசாசு முதல் பிசாசு இடத்துல கேட்கிறேன். දැන් අපි ඉස්සරලාම පළවෙනි යකාගෙන් අහනවා. உங்கள் பெயரை சொல்லுங்கள். ඔබේ නම කියන්න. நான் தான் மாரி. මම තමයි ඇවිල්ලා මාරි. நன்றி. இன்று நீங்கள் வந்திருக்கிறீர்கள். மாரி மாரி, நீங்கள் எங்க இருந்து வந்திருக்கிறீர்கள்? මාරි මාරි ඔයා කොහේ ඉඳලාද එන්නේ? புளிய மரத்துல இருந்து வந்திருக்கிறேன். සියඹලා ගහේ ඉඳලා ඇවිල්ලා ඉන්නේ. அப்படியே சொல்லுங்கள், நீங்கள் எப்பொழுது வந்தீர்கள்? එහෙම කියන්න දැන් ඔයා ආයි කොහේ ඉඳලාද එන්නේ? இயேசு இன்டர்வியூ எடுத்தாரா? යේසුස් වහන්සේ සම්මුඛ සාකච්ඡා පැවැත්වුවද? ஒரே வார்த்தை, එක වචනයයි. போ. ඵලයන්. You know, when Mary Magdalene was brought with 7 demons,
Did Jesus interview the demons? No. Get up. Hello. ஒரு ஆளுக்கு பேய் பிடிச்சிருந்தா එක මිනිස්සෙකුට ඇවිල්ලා යකෙක්ව හෙලා හිටියා නම් அதுக்கு எத்தனை பேய் இருந்தா நமக்கு என்ன? ඇතුලේ යක්කු ගියක් හිටියත් අපිට මොකෝ? அது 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 தமிழ் பேயா இருந்தா என்ன, சிங்கள பேயா இருந்தா என்ன, வெள்ளக்கார பேயா இருந்தா நமக்கு என்ன? දෙමළ යකෙක් ඒවා මේ සිංහල යකෙක් ඒවා සුදු යකෙක් ඒවා අපිට මොකෝ? Huh? So what is the matter? I mean, who cares if there is one demon or many? Who cares if it is a Tamil demon or a Sinhalese demon or an American demon? ඇමරිකන් ඩීමන්. பேய் போகணும். லேகியோன். යකා යන්න ඕන ලෙගියොන්. இயேசு கேட்டார், எத்தனை பேரடி, உன் பேர் என்னடின்னு கேட்டார் இயேசு. இயேசு கேட்டார், உன் பேர் என்ன? යේසුස් වහන්සේ ඇහුවා උනේ නම මොකක්ද කියලා. லேகியோன். ලෙගියොන්. லேகியோன் என்றால் ஆயிரக்கணக்கான. ලෙගියොන් කියලා කියන්නේ දහස් ගණන්. பேதுரு லாக் புக்க கொண்டா. පේතෘස් වරෙන් නෝට්බුක් එක අරන් වරෙන්. எழுதிக்கோ, எங்க ஒரு ஆளா பேர் சொல்லிட்டு இருந்தாரா? මේ එක එකගේ නම් කියපන්. එහෙම නම් කියාගෙන හිටියද යක්කු හැනෙව්. எங்க இருந்து வந்தீங்கன்னு கேட்டாரா? කොහේ ඉඳලා ආවේ කියලා ඇහුවද? இல்ல அதான் கேட்டுச்சு. ඒ කියන්නේ ඒක ඇහුවා, ඒක ඇහුවා. ඒක ඇහුවා යකා. நாங்கள் இந்த பன்றிக்குள்ள போகலாமா? අපි මේ ඌරෝ ගාවට යන්න පුළුවන්ද? அது வேறு காரணம், அது இப்ப வேண்டாம். ඒක වෙන කතාවක්. දැන් ඒක එපා. இயேசு சொன்னாரு, எங்க போனா நமக்கு என்ன? යේසුස් වහන්සේ කිව්වා බලා කොහේ ගියත් අපිට මොකෝ? சரி போ அப்படின்ட்டார். හරි උඹ ඵලයන් කියලා කිව්වා. அன்பானவர்களே, இயேசு அந்த பிசாசுகளை வைத்து மாரடித்துக் கொண்டிருக்கவில்லை. යේසුස් වහන්සේ ඇවිල්ලා අර යක්කුව තියාගෙන ඇවිල්ලා නිකන් මේ වෙලාව விசுவாட்டாக நீடியனே. Jesus did not spend time with the demons, just cast them out. பவுல் இப்படிதான் போய்கிட்டு இருக்கிறார் ரோட்ல. පාවුල් තුමා මෙන්න මෙහෙම තමයි ගමන් කරන් හිටියේ පාරේ. பேய் பிடிச்சவ வந்து ஆடிக்கிட்டு பின்னாலே வர்றா. මේ යක්කුව හෙච්චෙන් ඇවිල්ලා නටාගෙන පිටිපස්සෙන් ආව පාවුල් තුමා පස්සෙන්. ஓ, இவரெல்லாம் பெரிய ஊழியக்காரர். ඔහො ඔයා තමයි ඇවිල්ලා ලොකු සේවකයා. ஓ, இவர்கள் தேவனுடைய ஊழியக்காரர். ඕ මේ අය ඇවිල්ලා දෙවියන් වහන්සේගේ දාසයෝ. நம்மால் பின்னால ஒரு பேய் பிடிச்சவ இப்படி கத்திக்கிட்டு வரணும். අපේ එක්කන පස්සෙන් ඇවිල්ලා මෙහෙම යකෙක් කෑ ගහගෙන එන්න ඕන. உடனே Facebook லைவ் எடுத்து அடிப்பானுங்க. இந்த பாரு பேய் என்னைய එක පාටම ඇවිල්ලා Facebook live අරගෙන ගහය වෙලා මේ බලපන් යකෙක් කියනවා මම පස්සෙන්. செல்ஃபி எடுத்து ஸ்டேட்டஸ் அப்லோட் பண்ணுவோம். සෙල්ෆි අරගෙන එහෙම ස්ටේටස් දායි අප්ලෝඩ් කරයි. கர்த்தருடைய நாமத்துக்கு ஸ்தோத்திரம். ස්වාමින් වහන්සේගේ නාමයට ස්තුති වේවා. பிசாசு கூட எனக்குள்ள இருக்கிற அபிஷேகத்தை அங்கீகரிக்கிறது. அல்லேலூயா. යකා වුණත් මගේ තුල තිබෙනා වූ ආලේපය ඇවිල්ලා ආලේපය ඇවිල්ලා පිළිගත්තානේ. பவுல் என்ன செய்தார்? පාවුල් තුමා මොනවද කරේ? நின்றாரு, හිටියගත්තා, திரும்பினாரு. හැරුණා. ஏ பிசாசே, இவனை விட்டு போ. ඒ යකා ඵලයන් යන්න. அது மாட்டேன் அப்படின்ச்சா. මම යන්නේ කිව්වද? நம்ம பண்ற கூத்துனால தான் பிசாசும் நமக்கு ஃபிலிம் காட்டுது. අපි නටන පිස්සු නිසා තමයි නටන පිස්සු නිසා තමයි යකත් අපිට චිත්‍රපටි පෙන්වන්නේ. பிசாசே போறியா? යකා ඔබ යනවද? ஏன் போறியான்னு கேக்குது. ඇයි යනවද කියලා අහන්නේ. அப்ப அது என்ன சொல்லும்? එන මොනවද කියන්න ඕන? மாட்டேன். ඒක එතකොට මොනවද උත්තරේ යන්නේ නෑ. அப்புறம் நம்ம சொல்லுவோம், இல்ல போய்தான் ஆகணும். එතකොට අපි කියනවා නෑ යන්න තමයි ඕන ඔබ කියලා. முடியாது. මේ යන්න බෑ. ஏன் முடியாது? ඇයි යන්න බැරි? Why do you have to contend with the devil when the devil is a defeated foe? பிசாசு යකා. தோல்வி அடைந்தவன். ඒ යකා පරාජය ලැබු කෙනෙක්. பிசாசின் சேனைகள் தோல்வி அடைந்தவன். යකාගේ සේනාවන් පරාජය වෙලා සිටින්නේ. இயேசுவின் ரத்தம் தெளிக்கப்பட்ட ஜனங்கள் நீங்கள். යේසුස් වහන්සේගේ ලේ ඉසිනු ලැබූ ජනතාව ඔබලා. புரியுதா உங்களுக்கு? තේරුණාද ඔබලාට? உங்களுக்கு வல்லமை இருக்கிறது. ඔබලාට බලය තිබෙනවා. இந்த வீடியோல பாக்குற உங்களுக்கு வல்லமை இருக்கிறது. මේ වීඩියෝ බලන ඔබලාට බලය තිබෙනවා. வழங்குதா உங்களுக்கு? තේරුණාද ඔබලාට? ஏன்? ඇයි? உங்களுக்குள்ளே இயேசு. ඔබ තුල යේසුස් වහන්සේ. உங்கள் மேலே இயேசுவின் தெளிக்கப்பட்ட ரத்தம். ඔබ මත යේසුස් වහන්සේගේ ඉසිනු ලැබූ ලේ. You have Jesus. You have the blood of Jesus on you. You have power. உங்களுக்குள்ளே வல்லமை இருக்கு. ඔබ තුල බලය තිබෙනවා. வழங்குதா உங்களுக்கு? තේරුණාද ඔබලාට? ஆகவே இயேசுவின் ரத்தம் தெளிக்கப்பட்ட நீங்கள் வல்லமையான ஜனங்கள். ඒ නිසා යේසුස් වහන්සේගේ ලේ ඉසිනු ලැබූ ඔබ සියලු දෙනාම බලවත් වූ ජනතාව. பயப்பட வேண்டாம். බය වෙන්න එපා. பிசாசுக்கு பயப்பட வேண்டாம். යකාට බය වෙන්න එපා. பிசாசு தான் உங்களை பார்த்து பயப்பட. යකා තමයි අපිව ඔබවලා බලලා බය වෙන්න ඕන. Don't be afraid to the devil. The devil needs to be afraid of you. Okay? சர்வ வல்லவர் நம்மோடு இருக்கிறார். සර්ව බලධාරී දෙවියන් වහන්සේ අපිත් සමග සිටිනවා. பாருங்கள், நம்மோடு இந்த திரித்துவ தேவன் எப்படி செயல்படுகிறார் என்று அழகாக பேதுரு காட்டுகிறாரா இல்லையா? දැන් බලන්න පේතෘස් තුමා කෙතරම් ලස්සනටද ත්‍රිත්වයේ දෙවියන් වහන්සේ අපිත් සමග සිටිනවා කියලා මෙතනින් පෙන්눔 කරන්නේ. How beautifully does Peter portray the presence of the triune God in our lives. அவர் சொல்லுகிறார், பிதாவாகிய தேவனுடைய முன்னறிவின்படியே. ඔව් කියනවා ඇවිල්ලා පිය වූ දෙවියන් වහන්සේගේ පෙරදැනගැන්මේ. So
Peter beautifully says, through the foreknowledge of the Father God. ஆவியானவரின் பரிசுத்தமாக்குதலினாலே கீழ்ப்படிதலுக்கும். ආත්මයන්න් වහන්සේගේ පිරිසුදු කිරීමෙන් කීකරු වීමටත්. Through the sanctification of the Holy Spirit to which we need to obey. இயேசு கிறிஸ்துவினுடைய ரத்தம் தெளிக்கப்படுதலுக்கும். Wow. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ලේ ඉසිනු ලැබීමටත්. To the sprinkling. To the sprinkling of the blood of Jesus. தெரிந்து கொள்ளப்பட்ட பரதேசிகளுக்கு எழுதுகிறதாவது. තෝරා ගනු ලැබුවන්ට ලියා එවන වගනම්. You are elected. And to you he writes, wow. கிருபையும் சமாதானமும் உங்களுக்கு பெருக கடவுது. අනුග්‍රහයත් සමාදානයත් නුඹලාට වැඩි වේවා. கிருபை சமாதானத்தை பற்றி முன்பு நான் உங்களுக்கு சொல்லி கொடுத்திருக்கேன். අනුග්‍රහයත් සමාදානයත් ගැන ඔබලාට මම කලින් කියලා දීලා තිබෙනවා. Let grace and peace be unto you, Peter says, and I have already explained about grace and peace earlier on in one of my messages. அப்போ திரித்துவ தேவன் நம்மோடு இருக்கிறாரா? එහෙනම් ත්‍රිත්වයේ දෙවියන් වහන්සේ අපිත් සමග සිටිනවද? எவ்வளவு முக்கியமானவர்கள் என்று பார்த்தீர்களா நீங்கள்? කෙතරම් අපි වැදගත් අයද කියලා බැලුවා නේද? You see how important are you for God? பிதா உங்களை தெரிவு செய்திருக்கிறார். පියාණන් වහන්සේ ඔබලව තෝරාගෙන තිබෙනවා. The Father has chosen you through his foreknowledge. அவருடைய முன்னறிவின்படி. උන්වහන්සේගේ පෙර දැනගැනීමේ ප්‍රකාරයට. பரிசுத்த ஆவியானவர் உங்களை சுத்திகரித்துக் கொண்டே இருக்கிறார். සුදාත්මයන්න් වහන්සේ ඔබලව පවිත්‍ර කරගෙන සිටිනවා. The Holy Spirit is sanctifying you moment by moment. இயேசு கிறிஸ்துவின் இரத்தம் உங்கள் மேல் தெளிக்கப்பட்டிருக்கிறது. ක්‍රිස්තුස් වහන්සේගේ ලේ ඔබ මත ඉසනු ලබා The තිබෙනවා. blood of Jesus is sprinkled upon you. மறுபடி இப்ப எல்லாம் சொல்லுங்க. வீடியோல உள்ளவங்களும் சொல்லுங்க. නැවත වතාවක් සියලු දෙනාම කියන්න. වීඩියෝ එක බලන අයත් කියන්න. நான் මම பிதாவினால் දෙමළෙන් කියලෙමු. நான் பிதாவினால் නාන් පිතාවිனால் தெரிந்து கொள்ளப்பட்டிருக்கிறேன். තෙරඳු කොள்ளපట్ట இருக்கிறேன். මම මම පියාණන් වහන්සේ විසින් පියාණන් වහන්සේ විසින් තෝරා ගනු ලැබුවෙමි. තෝරා ගනු ලැබුවෙමි. I am I am chosen by the Father. chosen by the Father. நான் நான் பரிசுத்த ஆவியானவரால் පරිසුද්ධ ආවියානවරාல் எந்நேரமும் එන්නේරම சுத்திகரிக்கப்பட்டு கொண்டு வருகிறேன். සුද්ධිකරිකපట్టు கொண்டு මම வருகிறேன். මම නිරතුරේම නිරතුරුවම ශුද්ධාත්මයානෝ විසින් සුදාත්මයන්ව විසින් පවිත්‍ර කරනු ලබමින් සිටිමි. පවිත්‍ර පවිත්‍ර කරනු කරනු ලබමින් ලබමින් සිටිමි. සිටිමි. I am I am sanctified sanctified by the Holy Spirit by the Holy Spirit every moment. every moment. நான் நான் இயேசு கிறிஸ்துவின் යේසු ක්‍රිස්තුவின் ரத்தம் தெளிக்கப்பட்டிருக்கிறேன். රත්තම් තෙරිකපට இருக்கிறேன். මම මම இயேசு ස්වාංශයේ යේසුස් වහන්සේගේ රුධිරය රුධිරය මා මත මා මත ඉහ තිබේ. ඉහ තිබේ. The blood of Jesus Christ The blood of Jesus Christ has been sprinkled has been sprinkled upon me. upon me. நான் நாம் திரியேக தேவனுக்கு திரியேக தேவனுக்கு முக்கியமான பிள்ளை. මුඛ්‍යමාන පිල්ලයි. මම මම ත්‍රිත්ව දෙවියන් වහන්සේට ත්‍රිත්ව දෙවියන් වහන්සේට වැදගත් වැදගත් දරුවෙක්. දරුවෙක්. I am I am a child a child who is extremely important who is extremely important to the triune God. to the triune God. Amen. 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 நேரடியாய் நிகழ்ச்சியை பார்த்தவர்களை அடுத்த வாரம் சந்திப்போம். கர்த்தர் உங்களை ஆசீர்வதிப்பாராக. සජීව වැඩසටහන නරඹුව අය අපි ඊළඟ සතිය හම්බෙමු. ස්වාමීන් වහන්සේ ඔබට ආශිර්වාද කරයි. Okay, offline.